සුබුදෑසනක් ලස්සනයි මාතෘකාව නොඇසූ දහමක් මේක ලෝකයේ පවතින් නැති දහමක් අපේ ජීවිතයට අපි නොසිතූ දහමක් ඉතාමත් වැදගත් දහමක් කනගාටුවට කෝපි බොන ගමන් දහමක් ඒ කියන්නේ උදේ කෝපි එක ගහන ගමන් තමයි මේ දහම සද්ද ඒ වල්ලන්න එපා ෂූ ගාන සද්ද ඒවා මුකුත් අල්ලගන්න එපා මේකේ මාතෘකාව අපි එකටමයි යන්නේ කියන්නේ අපි කියනකොට ඉස්සෙල්ලා අපේ අම්මයි ඔබයි සම්බන්ධය ඊළඟට අම්මයි තාත්තයි ඒ කියන්නේ අම්මා තාත්තා සම්බන්ධය දැන් ඔයගේ මට ගොඩාක් කියන්න පුළුවන් ඊටු ටික ගලප ගන්න. කියලා අපේ අම්මයි තාත්තගේ මගේ තියෙන සම්බන්ධය අපි එකට යන්නේ අපි මේ සංසාරයකට යන්නේ ඉන්න කෝපි ටිකක් බොනවා. එතකොට අම්මා තාත්තගෙන් පස්සේ අපි දින්නේ කවුද? අම්මා තාත්තා ඊට පස්සේ ඔබට සහෝදර සහෝදරියෝ එකටමයි යන්නේ. නොඇසූ දේශනාවක් නැවතත් කියනවා. ලෝකේ නැහැ මේ දේශනා. ඊට පස්සේ ඔබට ඉන්නවා අම්මගේ පැත්තෙන් කසීන්ස්ලා තාත්තගේ පැත්තෙන් කසීන්ස්ලා එකටමයි යන්නේ. අපි කියනවා ඒගොල්ලොන්ට ආසන්නම නෑදෑයෝ කියලා නේද? ඊට පස්සේ ඔබට ඉන්න කුඩා කාලේ ඉඳලා යාළුවෝ චූටි කාලේ ඉඳලා එකටමයි යන්නේ. එතකොට මේක ඔබට ගොඩක් ස්ට්‍රක්චර් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එකක් වගේ ඔබට හදන්න පුළුවන්. අතු සම්බන්ධ වෙන විදිය. කට්ටිය එකටමයි යන්නේ. මේ භාවය තුළට ආවේ හේතුවක් නිසාමයි. ඒ එකටමයි යන්න ආවේ. ඕක ඇතුලේ යාළු මිත්‍රයොත් ඉන්නවා එකටමයි යන්නේ. අනිවාර්යෙන් විවාහ වුණාන් පස්සේ භාර්යාව ස්වාමියා දරුවෝ එකටමයි යන්නේ. සංසාරේ එකටමයි යන්නේ. දැන් ඉතින් ප්‍රශ්න එකටම හැම භවයේම එකමද කියලා අහනවා. හැම භවයේම එකමද කියලා අහනවා. ඒ ප්‍රශ්නේ අහගන්න ඕනේ තමයි. සරලදී මම ඒ ප්‍රශ්නේ අහගන්න ඕනේ ඔබමයි කියලා කියනවා. ඒකේ ප්‍රශ්නේ අහගන්න ඕනේ ඔබමයි කියනකොට ගෑණි කියනවා උඹව නම් මට ආය සංසාරේ කවදාවත් හම්බ වෙන්න එපා කියලා. මිනිහත් කියනවා ඒ වගේම. ඊළඟට දරුවොත් කියනවා මගේ අම්මා තාත්තා මේ වගේ අම්මා තාත්තලා නම් ආය හම්බ වෙන්න එපා කියලා. එතකොට ඒකේ ප්‍රශ්නේ ඔබටත් තියෙනවා. ඒකේ උත්තරෙත් තියෙනවා ඔබගේ ළඟ. ගලප ගන්න පුළුවන්ද? ඔබගේ අම්මා තාත්තලාට හිතනවා අම්මා තාත්තත් කියනවා මේ වගේ දරුවෝ මට ආය හම්බ වෙන්න එපා. එතකොට මේ ප්‍රශ්නෙට උත්තරය ඔබ ළඟ තියෙනවා. ඒ තමයි වෙන්වීම. කවදාකවත් ආය හම්බ වෙන්නේ. කවදාකවත් ආය හම්බ වෙන්නේ නැහැ. මේ අජිත් මං විහිළුවට එහෙම කියන්නේ මගේ ස්වාමියාට භාර්යාවට දරුවන්ට අම්මට තාත්තට මං දුක් වෙනවා එහෙම කීම ගැන කියලා. හරි අමාරුයි මට ඒකට අර්ථකථනයක් දෙන්න. ඔබගේ සිත ඇතුළට ගිහින් බලන්න ඒක කොච්චර ප්‍රබල ලෙස ඔබ කිව්වද? කොච්චර ප්‍රබල ලෙස සිත ඇතුලේ. ඔකට කියනවා අභිධර්මයේ ආසේවන ප්‍රත්‍ය කියලා.
අභිධර්මයේ වචනයක් තියෙනවා ප්‍රත්‍ය විග්‍රහයේ ආසේවන ප්‍රත්‍ය ආසේවන ප්‍රත්‍ය කියලා කියන්නේ ස්වාමීන් වහන්සේලා බුදි නැහැ නේද? අපි පැන්සලක් අරන් එක ඉරක් අඳිනවා, දෙකක් අඳිනවා, තුනක් අඳිනවා. ඒ ඉර තදටම ඇඳුනට පස්සේ ඒක ආසේවන ප්‍රත්‍ය වෙනවා. ඒ කියන්නේ ඒ අපේ හිතේ තියෙන දේ ස්ට්‍රෝං වෙනවා. දැන් අපි මිනරල් පැන්සලකින් යාන්තම් ඉරක් කොහොම ඇඳලා ඒක තදටම ගියාම අපි කියනවා ඒක තද වෙලා කියලා. ඔන්න ඔය ආසේවන කියන ප්‍රත්‍යයේ ස්වභාවයයි සිටි ස්වභාවය තමයි තදටම ලකුණු කරගත්තොත් අන්න ඒකයි මං කිව්වේ. කියන්නේ ඔබ මගේ මිනිහා වෙන්න එපා, මගේ ස්වාමියා වෙන්න එපා. මගේ දරුවෝ වෙන්න එපා, මගේ අම්මා තාත්තා වෙන්න එපා, අම්මා තාත්තා කියන මගේ දරුවෙක් වෙන්න එපා. ඒක කොච්චර ප්‍රබලද කියලා බැලුවොත් ඒක තමයි තදදී. හැබැයි භයානකම දේ මං කියන්න. මේ ලෝකේ ශ්‍රද්ධාව කියලා කියන දේ හොයාගත්තේ බුදුහාමුදුරුවෝ. මේ කතා කරන්නේ ලෝකේ ප්‍රඥාවන්තම කෙනා කියලා කියනෝනේ මං කොයි වෙලාවෙ. ඒක තමයි හරි. මේ ලෝකේ ශ්‍රද්ධාව කියන වචනේ හොයාගත්තේ බුදුහාමුදුරුවෝ. අපිට දුන්නේ. මේ ශ්‍රද්ධාව කියන වචනය නැඹුරු වෙන්නෙම චතුරාර්ය සත්‍යෙට. ඔබ කවදාක්වත් එහෙම හිතුවේ නැහැ. ඔබට නැවත භාර්යාව ස්වාමියා හම්බ වෙන්න හරි හම්බ නොවෙන්න හරි හම්බ වෙන්න අවශ්‍ය නම් භාර්යාව ස්වාමියා දරුවෝ අම්මා තාත්තා ඔය මං කිව්ව ජාලයට එකතු වෙන්න අවශ්‍ය නම් වැදගත්ම දේ මොකක්ද අජිත්? මිනිස්සෙක් වෙන එක. මං කෝපි උණුවට බොන්න කැමති කෙනෙක්. නිවුනහම බොන්න බෑ. ඒකින්ද වේගෙන්ම ගහනවා පිච්චි හරි. මං කිව්ව ධර්ම කරුණු ටික ගලප ගන්න පුළුවන් ඉස්සෙල්ලා ජාලය. ඊට පස්සේ ජාලය ඇතුලේ ඉන්නත් මිනිස්සෙක් වෙන්න එපා. දැන් මිනිස්සෙක් වෙන වැදගත් මොකද්ද? ශ්‍රද්ධාව. හා? පිනනේ. හලෝ පින කියන්නේ ශ්‍රද්ධාව. පින කියන්නේ ශ්‍රද්ධාව. අපෝ පින් කරේ මොකටද? ඔබ කවදාකවත් මිනිස්සෙක් වුණේ නැහැ මේ බුදු පිළිම වැඳලා ඒ වලට මේ බුද්ධ පූජා කියලා. ඔබ මිනිස්සෙක් වුණේ පිනක් නිසා. පිනක් කරේ පින කියන්නේ මොකක්ද? පින කියන්නේ කවුරු හරි සත්වෙක්ගේ දුක දැකලා ඌට කරපු උපකාරයක්. ඒකයි පින කිව්වේ. අන්න ශ්‍රද්ධාව නැවතත්. ඒ කියන්නේ මනුස්ස සත්වෙක් ඉන්නවා දුකටපත් වෙලා ඌට උපකාරයක් කරලා ඒ පින මරනකොට ඇවිල්ලා මිනිස්සෙක් වුණා. නැවත ශ්‍රද්ධාව. ඒ කියන්නේ පින ශ්‍රද්ධාව හැටියට බුදුහාමුදුරු පෙන්නනවා කිසි වෙනසක් නැහැ. පුණ්‍ය අபிසංකාරයක්ම තමයි විදර්ශනා වඩන්නේ. පින පුණ්‍ය අபிසංකාර. පුණ්‍ය අபிසංකාරමයි පින. එතකොට අපි ওই ජාලේ ඉන්න මිනිස්සෙක් වෙන්න එපා. අපි ওই ජාලේ ඉන්න මිනිස්සෙක් වෙන්න ඕනේ. නෑ මිනිස්සෙක් වෙන්නේ තා. මිනිස්සෙක් වෙන්න ඕනේ තණ්හාව නිසා තමයි. අපි උපදින්නේ තණ්හාව නිසා. අයි අපි මිනිස්සෙක් වෙන්නේ. අයි සිද්ධාර්ථ ඉපදුනේ. සිද්ධාර්ථ ඉපදුනේ තණ්හාව නිසා. සිද්ධාර්ථ එක වෙනස් කරේ නෑ අපි ඉපදුනේ තණ්හාව කියන්නේ සතුට. අපි මිනිස්සෙක් වුණේ සතුට නිසා.
දැන් මේක මගෙන් ඇහෙනකොට නිකන් වෙනස් වගේද හාමුදුරුවන්ගෙන් ඇහෙන්නේ නැතු කෝපි බන ගණන් දේව ආරාධනා නැහැ පන්තිල් නැහැ මේ සරල තැන තේරුම් ගන්න තාම හිතෙනවද මේ මිනිස්සෙක් වෙන්නේ පව්කාරකමට මිනිස්සෙක් වෙන්නේ පව්කාරකමට එහෙම හිතෙනවත් තව නෑ මිනිස්සෙක් වෙන්නේ තණ්හාව නිසා ඇයි ඔබ මිනිස්සෙක් වගේ දැන් ඉන්නේ සතුට නිසානේ මැරෙන්න බයයි තව ජීවත් වෙන්න අවශ්‍ය නිසානේ ඇත්තද මං කියන කතාව දිව දිහා බලන්න එපා ඇත්තද ටිකක් හොඳට සිත විග්‍රහ කරගන්න ස්වාධීන අපි මේ දැනුත් ජීවත් වෙන්නේ තණ්හාව නිසානේ පොත්වල තියෙනවා අපි රහත් වෙන්නේ අරමයි මේමයි රහත් වෙන මග සෝතාපන්න මාර්ග මෙහිමයි ඔක්කොම පොත්වලනේ තියෙන්නේ ඒ පොත්වල තියෙන ඔක්කොම කියුවත් අපි පවතින්නේ තණ්හාව නිසානේ මං කියන කතාව තේරෙනවා දැන් පොතක තියෙනවා රහත් වෙන මාර්ග රහත් වෙන සූත්‍ර ඔක්කොම තියෙනවානේ ආම්දුරුත් කියනවා ගිහියුත් කියනවා අපිටත් කියන්න පුළුවන් රහත් වෙන්නේ මෙහෙමයි අරමයි සෝවාන් වෙන්නේ අරමයි අන්තිමට ඔය ඔක්කොම කියවලා කැරකිලා එන්නේ කොතනට තණ්හාවට අපි ජීවත් වෙන්නේ තණ්හාවෙන් නේද පොත්වල ඒව තිබ්බට දැන් මෙච්චරක ආම්දුරු බාද කිව්වෙත් එහෙමනේ ආම්දුරු තමයිනේ ගන්න යන්නේ උසස් තැන අපි තමයි මන දන්නේ ඔක්කොම කියලා ආම්දුරු අපිට පෙන්වන්නේ පොත් ටික ඔක්කොම ඉතින් පෙන්නනවා අපිව යවනවා නිවන් දකින්න තැනටම සූත්‍ර ටික ඒ කොච්චර බණ අහලත් ඒවා කියවලත් ආවත් මෙතන පැවැත්ම තණ්හාවනේ තේරුණාද කියන දේ අපේ උන්දලට තේරුණාද සිල් ගන්න බණ අහන අයට හොඳයි ඒ කෝපිය කිවරුණා දැන් ඔබ ආම්දුරු ගොල්ලොන්ගෙන් බණ ඇහුවා ධර්ම පොත් කියෙව්වා අපි ඒ දෙක කියමු සූත්‍ර පිරිත් ඇහුවා ඒවා හොඳයි පිරිත් සජ්ජායනා කරා තේරුමක් ඇතුව කියලා කියමුකෝ නැවතත් ඉතින් පිරිත් කියනකොට පිරිත් ටික වික්කා ඒ කියන්නේ පිරිත් දාන්න එක පිනක් කිව්වා ඒව බොරු හොඳද ධර්මයේ දාන්න එක පිනක් කිව්වා ඒ ඔක්කොම බොරු ධර්මයේ දැනගන්න එක පින කියලා කිව්වා අපිට වාසනාවක් කිව්වා ඒ කියන්නේ පොත් කියවන එක ධර්ම පොත් කියවන එක වාසනාවක් පිනක් ඔක්කොම බොරු ධර්මය අහලා ඒ ඔක්කොම බොරු මං අහන්නේ මොනවා ඇහුවත් පොත්වල තිබුණත් ඇහුණත් අන්තිමට කැරකිලාම ගේන්නේ තමන් හිටගෙන ඉන්න තැනටනේ නේද ඒකනේ පැවැත්ම ඒ හිටගෙන ඉන්න තැන තණ්හාව පොත්වල මොනවා කිව්වත් බුද්ධාලම්බන ප්‍රීතිය සත්තුට්ඨ සාදු මොනවා කිව්වත් හිටගෙන ඉන්න තැන තණ්හාව පැවැත්මනේ තොර මේ තණ්හාව නිසා ඉපදුනේ මනුස්සෙක් වුණේ තණ්හාව නිසා ඉපදුනේත් මෙන්න මේ අම්මගේ බඩට ආවෙත් තණ්හාව නිසා ඒ කියන්නේ මනුස්සෙක් වුණේ තණ්හාව නිසා දැන් මම ඔබ ගෙනාව ඔබගේ ජීවිත ධාරාව තුළටනේ ජීවිත ධාරාව තුළට මේකයි වටින්නේ මෙන්න මේ ජීවිත ධාරාව තමයි වටින්නේ يعني මේ මොහොතේ හිටගෙන ඉන්න තැන මොකද්ද මගේ හිතේ තියෙන්නේ මොකද්ද මම පෞගිය කාලේ මගේ ජීවිත ධාරාව ඇතුලේ කළේ ඒ කියන්නේ කළේ කියන එකනේ අපි කළේ කියන්නේ මම සිතුවේ කිව්වේ කළේ මගේ ජීවිත ධාරාව ඒවා ඉතින් පොත් පාඩම් කරාට වැඩක් නෑ ඒ කියන්නේ ඒවා වැරදි තියනවා කියනවා නෙමෙයි ඒවා ඔක්කොම ඉන්න ඕනේ අරගෙන ඉන්න ඕනේ තමන්ගේ ජීවිත ධාරාවට ගලප ගන්න එපා ඒ කියන්නේ අපිට තේරෙන සංසාරේ ඉපදිච්ච දවසේ තේරෙන දැනක ඉඳලා මෙතනට එනකම් ඒක ගලප ගන්න පුළුවන් නේද පොත්වල තියෙන ඒවා බුදුහාමුදුරු දේශනා කර සූත්‍ර ටික අවසානයේ එන්න ඕනේ තමන්ගේ ජීවිත ධාරාවට ගලප ගන්න පුළුවන් වෙන්න ඕනේ
ඔන්න ඔය හැම තැනම මම ඔබට කියන්නේ අපිට වැරදුනේ මේ සංසාරයේ කලාතුරකින් මේ පිනකින් මිනිස්සෙක් වුණෙත් කලාතුරකින් වෙන්නේ නැහැ. එහෙම වෙන්න අවශ්‍ය නැහැ. දැන් කලාතුරකින් මේ පිනක් පහළ වෙලා මිනිස්සෙක් වෙන්නේ. අපිට පුළුවන් හැමදේම මිනිස්සු වෙන්න. ඒ තමයි ශ්‍රද්ධාව. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ශ්‍රද්ධාවෙන් හිටියොත්. ඒ ශ්‍රද්ධාව උන්වහන්සේ ඵල 4කින් බෙදෙනවා. ඒකෙන් උන්වහන්සේ මෙහෙම දේශනාවක් තියෙනවා. කියන්නේ ඒ ශ්‍රද්ධාවේ යට කොටසක් තියෙනවා. සෝවාන් වෙන කෙනාට තමයි ඇද නැති ශ්‍රද්ධාව තියෙන්නේ. සෝවාන් වෙන කෙනාට තමයි ඇද නැති ශ්‍රද්ධාව. ඒ වුණාට බුදුහාමුදුරුවෝත් මේක අනුමත කරනවා. සෝතාපන්න මාර්ගසිතේ ඉන්න කෙනාට ශ්‍රද්ධාවක් තියෙනවා. ප්‍රබල ශ්‍රද්ධාවක්. ඒක මෙන්න මෙහෙම කිව්වොත් එයා 99%ක්ම නැවත මිනිස්සෙක් වෙනවා, දෙවියෙක් වෙනවා. 100%ක විතර chance එකක් තියෙනවා එයාට මනුස්ස දිව්‍ය තල වලින් බැහැලා වෙලා සතර පායට යන්න. නැත්තම් දෙකම එකයි කියනවනේ. සෝතාපන්න මාර්ගසිතයි සෝතාපන්න ඵලසිතයි දෙකම එකයි කියනවනේ. එහෙම කිව්වේ නේ. එහෙනම් chance එකක් තියෙනවා කියලා. කියන්නේ වැඩි ප්‍රමාණයක් තියෙන සෝවාන් මාර්ගසිතකට යන ශ්‍රද්ධාව තියෙන කෙනා මනුස්ස දිව්‍ය තලවල උපදිනවා. හැබැයි 100%ක විතර chance එකක් තියෙනවා. ඒකෙන් තමයි අර සෝතාපන්න කියන ඵලය වෙනස්ව පෙන්වන්නේ. නැත්තම් දෙකම එකයි කියනවා. එහෙම කිව්වේ නෑ. ලෝකෝත්තර සිත 8ක් වෙන් කරනවානේ. ඔය හැම සිතකම තියෙන්නේ අපි සරලව ගත්තොත් ඇද නැති ශ්‍රද්ධාව. හැබැයි බුදුහාමුදුරුවෝ මහානාමට මහානාම ආගත ඵල සූත්‍රය මහානාමගේ සූත්‍ර සෙට් එකක් තියෙනවා. ඕක හරි ලේසි. ඔබ මහත්තයාට මම ගිහියන්ට කියනවා හාමුදුරුවෝ නම් වැඩි ඕවා කරන්න යන්නේ නැහැ. ඩිසොයිසා මහත්තයා කියන මහත්තයෙක් ඉන්නවා. මේ ඉංග්‍රීසි පරිවර්තනයක් තියෙනවා. මට මතක විදිහට සූත්‍ර සෙන්ට්‍රල් වෙබ්සයිට් එකක් තියෙනවා. සූත්‍ර සෙන්ට්‍රල් කියලා. ඔක ඉංග්‍රීසියෙනුත් තියෙනවා. උගක් කරාට ඔය සූත්‍ර සෙන්ට්‍රල් කියන වෙබ්සයිට් එකේ ඩිසොයිසා කියලා අපිට නිකන් හිතෙන්නේ නිකන් මේ ආගමේ මිනිස්සෙක් වගේනේ. මේ මිනිස්සයා ඔක ඔය ත්‍රිපිටක හරි අපිට තේරෙන සිංහල භාෂාවට පරිවර්තනය කරලා තියෙනවා. හරිම ලේසි. It has some kind of validity. That means it's easy. It's a long term. It's happened long time ago. ඊට පස්සේ පරිවර්තන අපේ කිරිබත්ගොඩ ඥානানন্দය නැමැති පිස්සා ඌ පිස්සෙක්. ඌ හැදුවා ඌට ඕන විදියට සාදු ආදු දාලා. ඒකයි මං කිව්වේ. මං කිව්වේ පසු කාලීන ත්‍රිපිටක පරිවර්තන තියෙනවනේ. ඒව ගන්න යන්න එපා. ඔබට හොඳයි බුද්ධ ජයන්තිය තේරෙනවා. ඒකත් ටිකක් අමාරුයි. ටිකක් නෙමෙයි සෑහෙන අමාරුයි. ඔය ලම්බණය කියලා වචනයක් තියෙනවා. හොඳට බලන්න ලම්බණය කියන්නේ එල්ලෙනවා. දැන් ඔය වගේ වචන ඔබට ඔය බුද්ධ ජයන්තිය ඔබ ගිහින් බැලුවොත් මන් දන්නේ ඇයි ඒවා ඔය පරිවර්තකයෝනේ ලේඛකයෝ කියන්නේ ඔය ලද්දුවා හෙට්ටි කියලා පොරකුයි. ආනන්ද මෛත්‍රී කියන පොරකුයි. ඔය සිරිම බණ්ඩාරනායක කාලේ ඔක බුද්ධ ජයන්තිය ඒ දවස්වල හිටිය බුද්ධ ශාසන ඇමතියත් එක්ක එකතු වෙලා ඔය කරපු වැඩක් නේ ඕක. ඒක මම නරකයි කියනවා නෙමෙයි. හොඳට බලන්න බුද්ධ ජයන්තිය ඒගොල්ලෝ පරිවර්තනය කරලා ගත්තා. නමුත් ඔය මම කියන්නේ ඒක නරකයි කියනවා නෙමෙයි. It's a great job. ඒක හරි කියනවත් නෙමෙයි. උඹලා හිතන්න එපා. උඹලා හිතන්න එපා. උඹලගේ බුද්ධ ජයන්තිය හරි කියලා. පිස්සු දෙයක් ඕකෙත් වැරදි හරියට තියෙනවා. මම ඕක ගොඩාක් ස්කෑන් කරලා දෙනවා. මම බලනවා නෙමෙයි ස්කෑන් කරලා තියෙනවා. ඔබ දන්නවා ස්කෑන් කරනවා. අද කාලේ දරුවෝ ඉන්නවා. ඔබ දන්නවද ලෙක්චර්ස් අහන විදිය? උන් කියවගෙන යන්නේ ස්කෑන් කරලා. උන් ලෙක්චර්ස් අහන්නේ නැහනේ වේගවත් හඬින් අහන්නේ. පැය දෙකක ලෙක්චර් එක උන්ට පුළුවන් විනාඩි 10න් අහන්න. අන්න ඒකයි ස්කෑන් කරනවා කියන්නේ. අන්න ඒ වගේ ස්කෑන් කරලා තියෙනවා මම ගොඩාක් තැන් හැකියාව. සමහර ඒවා තියෙනවා දුක ඔන්නෝම කිය නිකන් මේ කඩ
මහා අපබ්‍රංශ ගොඩාක් තියෙනවා. නිපාත අර පත මේ පත කිය සත්ත පහකට වැඩක් නැහැ. උන්ට හිතිච්ච මොනවා හරි කාලයක් තිස්සේ අටුවා ටීකා ටිප්පන් එකේ උන්ට මොනවා හරි කාලයක් තිස්සේ හිතපුවා තමයි උන් ලියලා තියෙන්නේ. දැන් ඔබ බැලුවොත් එහෙම රේණුකාණී චන්ද්‍රවිමලයා මුදලාලි ඌට හිතපුවත් ලියලා ගිහින් දාලා තියෙනවා. දැන් ওই බුද්ධ ජයන්ති ත්‍රිපිටකයත් අටුවා ටීකා ටිප්පන් ඒවා ගත්තාත් ඔළුව විකාර හැදෙනවා. ඊළඟට විසුද්ධි මාර්ගය ගත්තත් ඔළුව විකාර හැදෙනවා. ඔළුව විකාර හැදෙන්නේ නැති තැන මං කියන්නම්. තමන්ගේ හිතකන ඉන්න තැන තේරුම් කරගන්න එක. ඒක තමයි සරලයි පහසුයි. ඒ කියන්නේ තමන් හිතගෙන ඉන්න තමන්ගේ ජීවිතය කියන තැන මෙතන ඉඳලාම විග්‍රහ කරගන්න පුළුවන් වුණා නම් ඔබ දිනුවා. මං කියන්නේ ඔය අභිධර්මයේ පවා එමය ප ဋ ාණ ප්‍රකරණය විභංග ප්‍රකරණය මට නම් ඇත්තටම ලොකුකමට කියනවානේ මට ටක්කලා තේරෙනවා කියන තැන මොකද්ද මේ කියන්නේ කියලා. ඒ මොකෝ දන්නවද? ඒ ප්‍රඥාව නිසා. ඔබ මේ හිතගෙන ඉන්න තැන තේරුම් කරගත්තා නම් ඔබට ටක්කාල ත්‍රිපිටක පොතේ මේ කියන්නේ වචන පොඩ්ඩක් ගැඹුරු වුණත් මේ කියන්නේ මේකයි කියලා තේරෙනවා. ඒ කියන්නේ ඒක තමන්ගේ ජීවිතය තුළින් අත්දකින්න නිසා. එහෙම නැත්තම් නිකන් පාඩම් කරනවා. කරන්න යන්න එපා. වැඩක් නැහැ. මම හොඳ ඔබට උදාහරණයක් කොයි වෙලාවෙත් දෙන්න දෙයක් තමයි ප්‍රත්‍ය විග්‍රහය. හැම වෙලාවෙම මම ඉස්සෙල්ලා ඇඩ්වයිස් කරන දෙයක් තමයි පටිච්ච සමුප්පාදය තේරුම් ගන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා ප්‍රත්‍ය විග්‍රහය කියලා එකක් අභිධර්මයේ. ඔක තියෙන්නේ විභංග ප්‍රකරණේ. හරි මට මතක විදියට එහෙම මම ඔකේම හැමදාම ඔය ත්‍රිපිටක පොත් බල බල ඉන්න වෙලාවක් නැහැ මට. ඔය ප්‍රත්‍ය විග්‍රහය කියලා දැනක් තියෙනවා. මම අර හාමුදුරු ගොල්ලන්ට කියන්නේ මන් දන්නේ ඇයි ඒගොල්ලෝ ගැඹුරු වචන දැම්මේ කියලා. ඔය ලම්බණය එහෙම කිය දැන් කාලමුක්ත අමනසිකාර ඔන්න වගේ මහා ගැඹුරු සිංහල වචන තියෙනවා. ඒකම පාලියට සිංහලද කියලා හොයාගන්න බැරි වචන තියෙනවා. I don't know why they put like that. Maybe they try to, who knows, they try to save the Buddha's teaching. Like from a person like Kiribati Guru Nyanananda. මගේ අපි හිතමු ඒගොල්ලෝ ඒ ගැඹුරු පාලි සිංහල වචන දැම්මේ ඔය කිරිබත්ගොඩ ඥානානන්ද වගේ පොරවල්ගෙන් මේ බුද්ධ දේශනාව ආරක්ෂා කරගන්න දන්නේ. මොකද කිරිබත්ගොඩ ඥානානන්ද ඌට හිතිච්ච ඒවා ලිව්වා. ඒ වගේම රේණුකාණී චන්ද්‍රවිමලයා ඌටත් හිතිච්ච ඒවා ලිව්වා. එතකොට අර කාල මුක්ත අමනසිකාර කියන සමහර ගැඹුරු වචනවල නිවන සඳහා යන මාර අර්ථ දැක්වීමක් තියෙනවා. ඒව උන්ට තේරෙන්නේ. හැබැයි ඔය පොත් ලියපු උන්ට ඔක තේරෙන්නේ නැහැ. උන් කරේ ඒ වචනය එහෙම අනිත් පැත්තට දැම්මා. පාලියේ හරි කොහෙන් හරි එන වචනයක්. දැන් මම ඔබට උදාහරණයක් කියන්නම්. දැන් ඔබ යන ත්‍රිපිටක පොතේ ආනන්තාර්ය සමානන්තාර්ය ප්‍රත්‍ය දෙකම එකයි කියලා ලියලා තියෙනවා. බුද්ධ කෝච අටුවාචාරීන්ට අනුව අනන්තර්ය සමානන්තර්ය මට දෙකම එක වගේ පෙනේ කියලා ලියලා තියෙනවා. අපේ හාමුදුරුවෝත් ඒකම ලියලා තියෙනවා. අනන්තර්ය සමානන්තර්ය ප්‍රත්‍ය කියන දෙකම එකයි කියලා. මගේ හඬපටවල ඇති දෙකම එක නෙමෙයි. අදහස් දෙකක් එක. මම ඕන තරමක අවුරුදු 3-4කට ඉස්සෙල්ලා විස්තර කරලා ඇති YouTube එකේ ඇති මගේ දේශනාවල. ඒක දෙකම එක නෙමෙයි. ඔන්න ඕ වගේ වචන දෙකක් තියෙන්නේ දෙකකට වෙනම තියෙන. එතකොට අත්ති නත්ති කියලා තියෙනවා. විගත අවිගත කියලා කියනවා. දැන් ෆොරින කෙනෙක් ප්‍රශ්නයක් අහනවලු නිර්වාණය ප්‍රත්‍ය වෙන්නේ. ඒව හාමුදුරු ඒ විදිහටම ලියනවා. කවුද ඔවා ලිව්වේ? ආනන්ද මෛත්‍රියල. ඒගොල්ලන්ට ඒව විග්‍රහ කරන්න බෑ. උඹ දන්නේ නෑ. ඒගොල්ලන්ට අනන්තර්ය සමානන්තර්ය කියන විග්‍රහ කරන්න බෑ. දන්නේ නෑ. බලන්න ත්‍රිපිටක පොතේ ගිහින් දෙකම එකයි කියලායි මට හැංගෙන්නේ කියලා ඒක එහෙම ලියලා තියෙනවා. ඒගොල්ලෝ පරිවර්තකයෝ විතරයි.
ආනන්ද මෛත්‍රී කියන්නේ පරිවර්තකයෙක්. ලද්දුවා හෙට්ටිලා ඔය සිරිමා වගේ කට්ටිය. මට මතක නැහැ බුදු සාසන ඇමති කවුද කියලා. they did a great job to ත්‍රිපිටකය. ඉතින් ඒ ත්‍රිපිටකය පරිවර්තනය කරන අපේ ගිහි මහත්තයා මම කතා කරා කීප විටක්. මම කමියුනිකේට් කරා. අපේ ගිහි මහත්තයා ඒගොල්ලෝ ත්‍රිපිටක නිකන් පොත් කරේ තියාගෙන යන කට්ටිය තමයි. ධර්මයේ පිළිබඳ ලොකු ශ්‍රද්ධාවක් තියාගෙන නිකන් ඒගොල්ලන්ට ශ්‍රද්ධාව කියන්නේ අර පොඩ්ඩක් වැරදුනොත් එහෙම අපායේ යනවා. ධර්මයේ වරද්දන්න හොඳ නැහැ. අපි වෙන මාතකතනයක් දෙන්න හොඳ නැහැ. තියෙන දේම උස්සලා බැටර්න් එක අනිත් පැත්තට දෙන්න ඕනේ. එහෙම කියන අදහසක් තමයි ඒගොල්ලෝගේ හිතේ තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලොන්ට ධර්ම ඥානය නැහැ. ධර්ම ඥානය නැහැ. පාඩම් කරන ඥානය තියෙනවා. පරිවර්තක ඥානය තියෙනවා. ඒව වෙනම ඒවා. ධර්ම ඥානය නැහැ. ඒක විග්‍රහ කරගන්න බෑ, ගලප ගන්න බෑ තමන්ගේ ජීවිතේ. ඒක නිසා බැටර්න් එක එක තැනකින් අරන් අනිත් පැත්තට දෙනවා, අරකින් මෙතනට දෙනවා. මම කියන්න මම ආවේ මේක කේන්ද්‍රගත කරපු තැන තමයි ගැඹුරු වචන දැමීම. මේ ගැඹුරු වචන වලින් ලිහිලා තියෙන්නේ මේ ඩිස් හොයිසා කියන මහත්තයා ත්‍රිපිටක පොතක් තියෙනවා. ඉංග්‍රීසි සිංහල දෙකම පරිවර්තනය තියෙනවා. ඔයකේ හොඳටම ඔය මහානාමට කියන සූත්‍ර ටිකක් තියෙනවා. හොඳට අරගෙන බලන්න. මහානාම ආගතඵල දුක්ඛකන්දාය ඔන්නෝක ගිහි සූත්‍ර. ඇයි අජිත් ඔයයි ගිහි සූත්‍ර ගන්න කිව්වේ? මම ඔබට ප්‍රධාන හේතුවක් කියන්නම් ගිහි සූත්‍ර වලින් පටන් ගන්න කියලා. කියන්නේ අනිත් සූත්‍ර වැරදි නිසා නෙමෙයි. හැම වෙලාවෙම අනිත් සූත්‍රත් ගිහි ස්වභාවයෙන් බලන්න. මොකද බුදුහාමුදුරුවෝ බණ කිව්වේ ගිහියන්ට. ඔය මහණනි කියලා දැම්මට. ජනයාගේ හිතසුව පිණිස ධර්මී චාරිකා කරන්න ගිහම ගෙවල් වල හිටියේ ගිහියෝ. හාමුදුරුවෝ හිටියේ නෑ. මගේ පොයින්ට් එක තේරෙනවද ඔබට? පොයින්ට් ඔෆ් ඕඩර් කතානායකතුමා. දැන් මේක හිතන්නම් මිනිසුන්ට බයයි. මම හරි සරල දෙයක් කිව්වේ. බුදුහාමුදුරුවෝ පස්සක මහණුන්ගෙන් පටන් ගත්ත 69 ඔක්කොටම ගියේ හාමුදුරුවෝ හොයාගෙනද? ගෙවල් ගන්න. ගියේ හොයාගෙන. එතකොට ගිහියෙක් තමයි මහා නාම කියන්නේ. ගිහියෙක් තමයි විසාකාව කියන්නේ. මහා නාම කියන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. විසාකාව කියන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. හැබැයි පොත්වල තියෙන සූත්‍ර වල රහත් වෙන්නේ මහණෙනි රහත් වෙන්නේ මෙහෙමයි කියලා. ඒතකොට ආයෙ නැවතත් පාඩම් කරන කට්ටිය. ඔබ මේ රහත් වෙන සූත්‍ර කියලා දේශනා කරනකොට යකෝ ඉස්සල සෝවාන් වෙයා. එහෙනම් විසාකාවගේ සූත්‍ර බලපන්. මහානාමගේ සූත්‍ර බලපන්. දැන් ඒ කියන්නේ ගෙදරට අපි හිතමු ඉන්නකොට විසාකාව ඉන්නවනේ ගේක නිකන් ඉන්නවා කියමු අවුරුදු 7 සෝවාන් වුණේ නැතුව අපි ඉන්නවා විසාකාව ඉන්නවා කොයි හරි තැනක. ඕ වගේ ගෑනු කොච්චර ඉඳද්ද ගෙවල් වල. සෝවාන් වෙච්ච. කවුරු හරි ධර්මයේ චාරිකා කරන ගමන් ඒ ගෑණියෙකුට බණ කියනවා එයා සෝවාන් වෙනවා. ක්‍රම කීපයකින් සෝවාන් වෙන්න පුළුවන්. එකක් තමයි බණ අහන ගමන්ම සෝවාන් වෙන්න පුළුවන්. අනිත් එක තමයි ඒ අහපු දේශනාව තමන්ගේ ජීවිතේ උඩට ගෙනල්ලා ඒක විග්‍රහ කරගෙන සෝවාන් වෙන්න පුළුවන්. පසුව සෝවාන් වෙන්න පුළුවන්. වැදගත්ම අර ධර්ම ශ්‍රවණය තමයි සෝවාන් වෙන්න අවශ්‍ය වෙන්නේ. තාමත් මිනිස්සුන්ගේ මතයක් තියෙනවා බණ අහන ගමන් සෝවාන්. එහෙම වෙන්න පුළුවන්. හැබැයි එහෙමම වෙන්නේම නැහැ. පස්සේ ධර්මය අහපු දේ විග්‍රහ කරගත්තාම ස්වාධීනව එයා සෝවාන් වෙනවා. වැරද්ද ඔබට තේරෙනවා. ගිහි සූත්‍ර ටික ආම්දුරු හැංගුවා. මොකද මහණෙනි කියලානේ. හාමුදුරු නොදැනේ වැඩි කරේ. يعني ආම්දුරුන්ටත් හම්බුනේ මහණෙනි කිව්වහම දැන් බුදුහාමුදුරුවෝ කතා කරලා තියෙන්නේ Tamanටමයි උසස් කරලා. එතකොට අර මානයක් ඇති වෙනවා නේද ස්වභාවයෙන්ම.
දැන් කෙනෙක් කියන අජිත් තමයි නියම වැඩකාරයා, අජිත් තමයි නියම වැඩකාරයා. හැම කෙනාම කියන අජිත් නියමයි. අජිත් හැමදේම හොඳයි. අජිත් හැමදේම දන්නවා කොහොම අජිත් යට එනවනේ පොඩි මානයක්. එන්නේ නැද්ද? දැන් ඔබ ගැන ඔබගේ නම කියනවා පෙරේරා ඔයා හොඳට වැඩ කරනවා. පෙරේරා ඔෆිස් එකෙත් කරනවා. පෙරේරා ගෙදර වැඩත් කරනවා. පෙරේරා දරුවන්ගේ වැඩත් කරනවා. පෙරේරාගේ ළමයි හොඳට ඉගෙනගෙන පෙරේරාට එනවා පොඩි මානයක් එනවා නේද? ඒ වගේම තමයි හාමුදුරන්ට තුනේ සූත්‍රය ඇහිලා මහණෙනි මේ බුදුහාමුදුරුව අපිට නිගියලා තියෙන්නේ. අපි එන වැඩකාරයෝනේ මහණෙනි. ඊට පස්සේ දෙකේ කොලේට වැටෙන්නේ ගියෝ ටික. නේ අපිනේ දන්නේ ඔක්කොම බුදුහාමුදුරු සූත්‍ර වලින්ම ඒක හාමුදුරුවන්ගේ අර දැනට වැදෙන නොදැන්න ඒ මානිය ආවා හාමුදුරුවන්ට. මං කියන්නේ ඒවා. දව බය වෙනවා. හාමුදුරුවන්ට පාර දෙන්නේ මේ අක්කා. නේ මේක ඇත්ත. ඔබටම ඇත්ත. කාන්ති හරි හොඳයි. කාන්ති ගෙදර වැඩත් කරනවා, ඔෆිස් එකේ වැඩක් කරනවා. කාන්ති ධනවත්. ඔබ ජීවිතේ මොකද්ද ධනය කියලා ගන්නෙ? ධනෙ ඔබට තියෙන ධනෙ පළවෙනිම ධනෙ මොකක්ද? ජීවිතේ ඔබට ලබන්න පුළුවන් මූලික ධනෙ මොකක්ද? මේ ලබන්න පුළුවන් මූලික ධනය හොඳ සිහිය. කියන්නේ මෙන්ටල් ස්වභාවය, මානසික ස්වභාවය. ඒක තමයි පළවෙනි ධනෙ. يعني හොඳ මානසිකත්වයක් පැවතීම. ඒක නැත්නම් ශ්‍රද්ධාව හම්බෙන්නේ නැහැ. ඒක තමයි පළවෙනිම ධනෙ. හොඳ මානසිකත්වයක් තියෙනවා. ඒක තමයි සිහිය කියලා කියන්නේ අපි හොඳ මානසිකත්වයක්. ඒ අවස්ථාවේ තෝරා බේරා ගන්න හොඳ මානසිකත්වයක් තියෙනවා. දෙවෙනි එක මොකක්ද? නිකම් මානසිකත්වයක් තිබ්බට වැඩක් නැහැ. දෙවෙනි එක තමයි සතුට. ඔන්න ඔය හොඳ මානසිකත්වය සහ සතුට කියන දේ තමයි මිනිස්සුන්ගේ අපි හැම කෙනාගේම ජීවිතේ වැදගත්. තුන්වෙනිවට මොකක්ද? තුන්වෙනිවට මොකක්ද හලෝ? සල්ලි ධනෙ. කතාව තේරුණා? ඊට පස්සේ පුට්ටු කරන්න යනවා. සල්ලි නැත්තම් කොයිද හොඳ මානසිකත්වේ? සල්ලි නැත්තම් කොයිද හොඳ මානසිකත්වේ? දැන් සල්ලි නැත්තම් අර හොඳ මානසිකත්වයක් නැහැ. ගෝවියෝ එහෙම මහන්සිලා ඉන්නේ උන්ට. දැන් උන්ගෙන් අහනවා අපි ගිහින් දැන් ප්ලේන් එකේ එහෙම කියන්නේ ප්ලේන් එකට යන්න ඕනේ නැහැ මට. ටිකට් එක නෑ මට ඕනේ නැහැ ප්ලේන් යන්න මහත්තයා. මම මේක මුරක් වගා කරගෙන මෙතන සන්තෝෂයෙන් ඉන්නවනේ පැලේ. මානසිකත්වය හොඳයි, සන්තෝෂය හොඳයි. එච්චරයි. උට ප්ලේන් එක යන ටිකට් එක දුන්නත් ඌ එන්නේ නැහැ යන්න. මහත්තයා හොඳට අන්තල මං ගොවි මහත්තයා හොඳට කලසම් කෝට් කරලා හොඳ මහත්තයෙක් වගේ ටයි දාලා ප්ලේන් නෑ ඒත් මට ඕනේ යන්න. මම ලොකු දානයක් දෙන්නේ ඒකත් ඕනේ නෑ මහත්තයා. මට ඕනේ ඔය සල්ලි කරදරයි මේක කරගෙන ඉන්නවා. මේක මට සතුටක්. මේක මානසික සැනසීමක්. එහෙම කියනවාද මිනිස්සු? ඔව්. ඒක දානේ. ඒක වැරදි එහෙම හිතුවොත්. එහෙම හිතුවොත් බුදුදහම තියෙන්නේ බුදුදහම තියෙන අර පළවෙනි දෙක මත. සල්ලි මත නෙමෙයි. ඒක බුදුදහම මිනිස්සුන්ව කැටගරයිස් කරනවා දානේ අනුව. දුප්පත් එක, අපෝසත් එක නේ. බුදුදහම කැටගරයිස් වෙන්නේ හොඳ මානසික ස්වභාවය සහ සතුට මත. ඒ කෙනා මත තමයි මේ බුදුදහම දුවන්නේ. තේරුණාද? හිතා ගන්න අමාරුයි නේද? මම මේ කරන දේශනාව ඔබට එකඟ වෙන්න අමාරුයි. දැන් හාමුදුරු කුඩුපට්ටන් නේද? කොහොමද කුඩුපට්ටන් වුනේ? කීයට බණ කිව්ව නිසා. ତොර මහණෙනි කියන කොට සාදාන නැහැ. හාමුදුරුවොත් ගිහියෙක් වෙලා ඉඳලා තමයි මහණ වෙන්නේ. මහණ වුණේ හාමුදුරුවෝ කට්ටිය. බුදුහාමුදුරුවෝ බණ කිව්වේ ගිහියන්ට. හාමුදුරුවෝ හැංගුවේ ගිහි සූත්‍ර ටික. ඒකයි මම කිව්වේ ගසලා ගන්න ඩිසොයි සමාත්‍යාගේ මහානාමාගත දුක්ඛ කන්දාය. ඔයගේ මහානාමගේ සූත්‍ර සෙට් එකේ මහත්ය හොඳට පහසු සිංහලෙන් මම කියෙව්වා. අයියෝ මං කියෙව්වා මහත්යෝ හාමුදුරුවෝනේ ගිහිල්ලා ගන්න. සූත්‍ර සෙන්ට්‍රල් ඉංග්‍රීසිනුත් තියෙනවා. sutracentral.com පට්ට සිංහල තියෙන්නේ.
ඒ මහත්තයා වැරදි කියලා මට හිතන්න බෑ. මොකද හුඟක්ම සිංහල හොඳට වචනයක් තියෙනවනේ අපේ සොයිසා දන්නේ නැද්ද? සොයිසා සෙන්ට් තෝමස් ගියේ කානේ කියලා එහෙම මම දන්නේ නැහැ සෙන්ට් තෝමස් ගියාද කියලා. සොයිසා කියන වචනේ අමුතුයිනේ අපේ උන්ට ගැලපෙන්නේ නැන්නේ බෞද්ධ නමකුත් නෙමෙයි වගේනේ. අපේ උන් ඔහොම තමයි. සොයිසානේ සොයිසා ඇවිල්ලා අපේ වංශ කබල් ගන්න නෑනේ. සොයිසා නිකන් පට්ට සිංහලත් නෙමෙයි වගේනේ. ඕවා තියෙනවා හාමුදුරුවන්ට. නැතුව නෙමෙයි අදිමානේ. මහණෙනි කියලාම හාමුදුරුවන්ට අදිමානේ ඇවිල්ලා තියෙනවා. ඇමරිකාවේ ඉඳලා අජිත්‍ය උත්තර පොලේ ගහනවා. සත්ත පහේ කොලේට හාමුදුරුවෝ වැටලා තියෙනවා. මේ වෙනකොට හාමුදුරුවෝ සත පහේ කොලේටනේ වට්ටලා තියෙන්නේ. හාමුදුරුවෝ නෙවෙයි වැටලා. හාමුදුරුවෝ මගේ ෆ්‍රෙන්ඩ්ස්ලා පදවිය වට්ටලා තියෙන්නේ. මේ වෙනකොට හාමුදුරුවෝ කෙනෙකුට පවතින්න බෑ ඇත්තටම. මම නිසා පවතින්න බෑ. උස්සල පොලේ ගහලා තියෙන්නේ. හාමුදුරන්ට මුට්ටි අල්ලන ගිහියොන්ටත් උස්සලා පොලේ ගහලා දොස්තර මහත්තුරු ප්‍රොෆෙසර්ලා හාමුදුරන්ට මුට්ටි අල්ලන බුදුදහම ආරක්ෂා දෙකට තුනට නැවෙනවනේ හාමුදුරුවෝ දකින්නකොට. මේ හොඳ ධර්ම කතකියෝ දෙකට තුනට නැවෙනවා හාමුදුරුවෝ දකින්නකොට. බල්ලෝ වගේ. බලන්න හොඳ ධර්ම කතිකයෝ හාමුදුරුවෝ ආපු ගමන් නිකන් මොනවද වෙලා දෙකට තුනට නැවිලා සිවුර දැක්ක ගමන් නැවෙනවා. ගෑනු නම් බිම පෙල්ලෙනවා. ඇයි අනේ. ටග්ගාල වක්කලී සූත්‍රයට යන්න. ඒ සිත පහළ වෙනකොට වක්කලී සූත්‍රය හොඳට කියවලා ඉතින් තියාගන්න. මම හුඟක් වෙලාවට ගිහියන්ටයි ලොකු හාමුදුරන්ට මුට්ටි අල්ලන පොඩි හාමුදුරන්ටයි කියන වක්කලී සූත්‍රය හොඳට ගැඹුරුව දාගන්න. වක්කලී සූත්‍රය. එතකොට නැවෙන ගතිය අඩු වෙනවා. I could take this Dhamma discussion for different angles, but I have to be very careful our topic. මොකද මාතෘකාව එකටම යන කට්ටිය අපි එකටම යන කට්ටිය. මම එතනදී උලුප්පන්න යන්නේ අවිද්‍යාව නිසා දුක හට ගන්නවා කියන තැන. පටිසම්පාදයේ අවිද්‍යාව නිසා අපිට දුක හට ගන්නවා. බලන්නේ ලස්සන දෙයක් මම ගොඩක් විස්තර කරා මෙතනදිත් ඒක ගැලපෙනවා. ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස කියන තැන මුළු දුක කියන දේම අයිති වෙනවා. ජාතිය කියන්නේ දුක නෙමෙයි. හොඳද? තණ්හාව නිසා සතුටට අපි ඉපදුනේ ඒක වැරදි. සිද්ධාර්ථ ඉපදෙන්නේ සතුට නිසා. බුදුහාමුදුරුවෝ ජාතිය දුකයි කිව්වේ නෑ. කියන්නේ ඉපදීම දුකයි කිව්වේ නෑ. මිනිස්සෙක් වීම දුකයි කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවන්ටම වෙඩි තියා ගන්නවා. ඒ වචනේ තේරුණාද? ඉපදීම දුකයි කිව්වනම් බුදුහාමුදුරුවෝ උන්නේ තමන්ගේ පපුවට එනවා. යකෝ ගෞතම උඹ ඉපදිලානේ කතා කරන්නේ. ඒකම දුක කියනවනේ. ඔබ ඉපදුන්නේ නැත්තම් බුදු වෙන්නේ නැහැ නේ කියලා අහනවනේ. නේද? වැලිඩ් ක්වෙස්චන් එක. ඒක මම ගෞතම තමන්ටම වෙඩි තියා ගන්නවා. බුදුහාමුදුරුවෝ ඉපදීම දුකයි කියලා කිව්වේ නෑ. ඒ කියන්නේ තමන්ගේ කය ලැබීම දුකයි කියලා කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ. එහෙම කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ. ඒ විදියට විග්‍රහ කළේ නෑ. නිර්වාණය අර්ථ දක්වලා තියෙන අදි සංඥා කියන ස්වභාවයෙන් අධික සතුටකින් ඉන්න තැනක් තමයි නිර්වාණය. ඒක විවහාරයේ තියෙනවා අපි සියලු දෙනාම එකම බුද්ධ ශාසනයක නිවන් දකිමු කියලා. ඒ අපි හම්බ වෙන එකම බුද්ධ ශාසනයක. ඒ නිර්වාණය තුළදී අපි හම්බ වෙනවා. අපි අර එකටම යනවා කියන්නේ විවහාරේ එනවනේ. මේ කරපු උතුම් පින් බලෙන් අපි එකම බුද්ධ ශාසනයක නිවන් දකිමු කියලා හාමුදුරුවෝ නිකන් කියනවා. නේද? නිවන කියන්නේ ඊස් මගුලක්. කාටද බමුණුන්ට? ඒව යට ගියා. මම ඒ දේශන දාලා තියෙනවා අවුරුදු 3-4කට ඉස්සෙල්ලා. YouTube එකේ අපි සෝතාපන්න ඵලය කියලා. ඉන්නවා කොහමද මේ වෙනකටත් 30ක් විතර වගේ ඉන්නවා. එකතු වීම හරි අඩුයි. මේක කමක් නෑ.
මේ වන දැම්මට මේවා මට ලයික් ගන්න හાર્ට් ගන්න ඒම අවශ්‍ය නැහැ. මම දන්නවා එකතු වීම අඩුයි. අයි හාමුදුරන්ට පහර දෙනවා අන්නාරු ධාතු වලට පහර දෙනවා කියලානේ මිනිස්සු ඉන්නේ වැඩි කොටසක් ඒ පැත්තට. ඒ පැත්තෙන්ම කෙලින්ම සතර පායට කිට්ටුයි. ඒ පැත්තෙන්ම. ඒ මන් නිසා නෙමෙයි. ඒ ඔබ තුල තියෙන අදහස නිසා. ඒ කියන්නේ සත්වෝ පුද්ගලයේ ස්වභාවයනේ. දැන් හාමුදුරුවන්ගේ ඇඟේ එල්ලිලා හිටියොත් මං කිව්වර දෙක තුනට නැවෙනවා කියලා කොරවක්කු වගේ. ගොඩක් ධර්ම කතිකියොත් නැවෙනවා. හාමුදුරුවෝ උසස්. හාමුදුරුවෝ ලොකු හාමුදුරුවන්ට නැවෙනවා. වක්කලි සූත්‍රය දන්නේ. ඒ කියන්නේ පුද්ගල සංඥාව අල්ලනවනේ. සක්කාය දෘෂ්ටියනේ කෙලින්ම සතර පායට. ධාතු චෛත්‍ය පිළිම අප්‍රාණික වස්තු වඳිනුම් ඔක්කොම සතර පායට. ඒක ආය ඔක්කොම සතර පායට. ඒ කියන්නේ පොඩ්ඩක් තිබ්බ සතර පාය. හොඳද? ආසේවන ප්‍රත්‍යඵල පාන්නේ නැහැ එතනදී. ඒ කියන්නේ ඔබ පිළිම වලට වඳිනකොට ධාතු වඳිනකොට චෛත්‍ය ඒ කියන්නේ ඔබ සතර මහා භූතයෝ කියන අප්‍රාණික වස්තු වලින් යම් කිසි සහනයක් ඒවෙන් ඔබට ලැබෙනවා කියනවා ඔබ යන්නේ සතර පායට. පොඩ්ඩක් තිබ්බත්. භයානකයිනේ. ඒ කියන්නේ මමත් අර විදිහටමනේ හිටියේ ඔබලා වගේම. මං සෝවාන් වුණේ නැත්තම් සතර පායි. That's it. දැන් ඒකේ තත්ත්ව තියෙනවා. සමහර අය උදේට බුද්ධ පූජා නිකන් තියලා යනවා යන්න. සමහර අය වැඳ ඉන්නවා. එතකොට ඒකේ ආසේවන ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ තදට අල්ල ගන්න ගතිය වැඩි නම් quickly සතර පායට. 99.0 ගානක් ගොඩාක් මේ දාන 9.9 ගානක්ම සතර පායට. ඒතර පස් පිටේ උඩට වැටෙන්නේ. කලාතුරකින් ඕව වඳිනේ උන්ට බිනක් ඇවිල්ලා අන්න මිනිස්සෙක් වෙන්න පුළුවන්. කැස් බෑ වගේ වියසිදුර. මම අර 99%ක්ම මුන් සතර පායට 0.999 කියලා ඔක 100න් අඩු කරලා එනවනේ ආය දශම ගානකින් තණ්ඩ බැරි දශම ගානක් අන්න ඒ වගේ chance එකක් තමයි පිනක් තියෙන්නේ mathematics. මම මේ mathematics එක තමයි කිව්වේ. ඌ ආය මිනිස්සෙක් වෙන්න තියෙන ඉඩ කඩ. ඔය ධාතු චෛත්‍ය පිළිම වඳිනේ. ඒකේ ඒ ප්‍රමාණ වලින් තියෙනවා සමහර අයට. චුට්ටක් තිබ්බත් සතර පායට හරිද? මිත්‍යා දෘෂ්ටිය කියන්නේ ඔය දැක්ම චුට්ටක් තිබ්බත් සතර පායට බරයි. මොකද ඒක සක්කාය දෘෂ්ටිය. ඒ සක්කාය දෘෂ්ටිය නෙමෙයි ඒක ඌට තේරෙන්නේ නැහැ පණ තියෙන වස්තු පණ නැති වස්තු. හරිම බේසික් දෙයක්. බුදුහාමුදුරන් හක්ක කියන්නේ පණ නැති වස්තුව. මේක මූලික ස්වභාවය. ඒක සුද්ධෙකුට දුන්නොත් මේ බුද්ධාස් ජෝ කියලා අයියා that's the same like mine කියලා කියනවා. ඒක තමයි හරි දැක්ම. මගේ වගේමයිනේ කියලා අතගාලා ෆොටෝ එකකුත් ගහලා යනවා යන්න. ඒක තමයි හරි දැක්ම. ඌ සතර පායට බර නැහැ. දැන් මට කියනෝනේ තම්බියා කියලා. නෑ ඒගොල්ලෝ සතර පායට බරයි. ඇයි ඒගොල්ලෝ දෙවියන් වහන්සේ පිටිපස්සේ යනවා. අල්ලාතුමා, ජේසුතුමා ඒගොල්ලෝ නැවතත් සත්පුද්ගල සංඥාව තියෙනවා. මම අර කිව්වා අවිද්‍යාව නිසා දුක හට ගන්නවා කියන තැන මම ගේන්නේ ඔබ ශ්‍රද්ධාවට. අපි සියලු දෙනාම බුදුහාමුදුරුවෝ හොයාගත්ත ශ්‍රද්ධාව දැනට එන්න ඕනේ. ආගම වැඩක් නෑ. ඒකත් හරි අසාධාරණයි අමාරුයි ඒ ශ්‍රද්ධාව කියන වචනේ. මේ කතා කරන්නේ ලෝකේ පහළ වෙලා ඉන්න ප්‍රඥාවන්තම කෙනා. එහෙම හිතෙන්නේ නැහැ නේද? හිතෙන්නේ. එහෙම හිතා ගන්න තරම් ඔබලගේ කුණු ගොඩවල් ලොකුයිනේ. ඔබලගේ ධාතු වඳින චෛත්‍ය වඳින කුණු ගොඩවල් ලොකු නම් ඔබ අහන්න කැමති මේ පැත්තට යන කුණු ගොඩවල් කියන හාමුදුරුවගේ බණ මගේ බණ කුණු ගොඩ වර්ධනය වෙන විදිහට ආදු කියලා ලොකු පිළිම වඳින එක හොඳයි බුද්ධ පූජාව තියෙන එක හොඳයි. එතකොට ඔබට සතුටක් ඇති වෙනවා. මොකද ඔබගේ කුණු ගොඩවල් ටික තව කෙනෙක් විසින් පෝෂණය කරනවා නම් ඔබ කැමතියි.
ඒතර අද ඉන්නේ ගොඩාක් කුණු ගොඩවල් බුදුදහම හැටියට ගත්තා අය නේද? එතකොට මම ඊට වැඩි සම්පූර්ණයෙන් වෙනස් දේශනාවක්. පොලේ ගහන දේශනාවක්. ඔබලා ආපු මගවල් ඔක්කොම මම පොලේ ගහලා එක තැනකට මම ඔබ අරන් එනවා. තනි කරලා නැහැ. ඒ ශ්‍රද්ධාව. ඒකත් හරිම අමාරුයි. මේ ගෞතම කියලා තියෙන ශ්‍රද්ධාවත් මට තියෙන දුකට නෙමෙයි. ඒක අනිත් එකාට තියෙන දුකට. ඒකත් හරිම අමාරු වැඩක්. ඒක නම් හරිම අමාරුයි. අරව ලේසි ධාතු වැඳලා චෛත්‍ය වැඳලා වැඳහම ශ්‍රද්ධාව හම්බෙන්නේ. ගෞතම මාර වැඩේනි කරේ පිළිමයක් වඳින එක ශ්‍රද්ධාව. හරි ලේසියිනි ගෞතම. මේක හරි අමාරුයි. මේක මට වාසියකුත් නෑ. මගේ දුකත් නෙමෙයි ගෞතම කියලා තියෙන ශ්‍රද්ධාව කියලා සත්වයාගේ දුක කියලා බාහිර පැත්තට වෙන්නලා තියෙනවා. කවුද ওই ප්‍රශ්නේ ඇහුවේ? ගොඩක් අය ප්‍රශ්න ඔය විදිහට ඇහුවා. ගෞතම මචං අපි මෙච්චර කාල එළුවෙන් හිටියේ අරව කරේ ඒව ලේසි මචං අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. අපි ළඟමනේ තියෙන්නේ එළුවෙන් එනවා වතුර පොරලපොර. යකෝ උඹ කියන කතාව හරි අමාරුයිනේ බං. තැන යන තැන අනිත් එකාගේ දුක බලාගෙන ඉන්න ඕනේ. ඒකේම තමයි මචං. කවුද මේ කියන්නේ? බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරන්ගේ යාළුවම තමයි ඇහුවේ. මචං ඔය වැඩි ලේසි නෑ. අපි කොහොමද රාජකුමාරවරු ඔය වැඩේ කරන්නේ? හා? උඹට බෑ? කොණ්ඩේ කපපන් කරන මෑණියාගේ කිව්වා. what? ගෞතම අපේ බාබර්ගේ කොණ්ඩේ කපන්න? ඔව් කපපන්. බෑ ගෞතම ඌ මෙච්චර කල් මගේ කොණ්ඩේ කැපුවේ. බෑ කපපන්. කපපන්. කීදෙනෙක් කපන්න නැතුව ගියාද? ඔය දේශනාව කරාම. දැන් ධනවත් පවුල්වලට දුන්න පණිවිඩය ඒකනේ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ දුන්නේ ඔය අදත් අමාරුයිනේ දැන් කියන්නේ. ඔබගේ ගෙදරට බාබර් කෙනෙක් එනවද? අපේ ගෙවල් වල ඉස්සර මම කැමති නෑ වචනේ කියන්න. මොකක් ඉස්සර පොදුවේ මං කියන්නම් ඒ වචනේ. ඔබගේ ගෙවල් වලට බාබර් වෙනවා නේද ඉස්සර? එදත් එහෙම තමයි. ගෙදර දැන් අපි I'm not discriminate any person. මට පේන්නේ මිනිස්සු හැටියට එච්චරයි. මට පේන්නේ බල්ලෝ හැටියට එච්චරයි. මට මිනිස්සු හැටියට පේන්නේ. මට ಜಾති ආගම් කුලය එහෙම මට පේන්නේ. ඒක සෝවාන් වෙන කෙනාගේ ලක්ෂණයක්. හොඳද? ಜಾති ආගම් කුලය හැමේ වර්ණ මට පේන්නේ. මට පේන්නේ කිසියම් රටකාය කරන වැඩේ වැරදි නම් වැරදි. ඒක වැරදි. කියන්නේ policies තමයි මට පේන්නේ. දැන් ඔබ කම්පැනි එක ඉන්නවා නම් ඔබ බලන්නේ කම්පැනි policies අනුව. අජිත් කල්ලෙක් ආර්ය ජෝන් සුද්දෙක් එහෙම බලන්න පුරුදු කරලා නැහැ. බුදුහාමුදුරන්ගේ දේශනාවත් එහෙමයි. මිනිස්සුන්ගේ ස්වභාවයෙන් බලන්න පුරුදු කරලා නැහැ. පොලිසි එක අනුව බලන්නේ. ඒ පොලිසි එක තමයි ශ්‍රද්ධාව. බුදුහාමුදුරන්ගේ පොලිසිය මොකද්ද? ශ්‍රද්ධාව. ඊට පස්සේ වැදගත්ම බුදුහාමුදුරන්ගේ පොලිසිය ශ්‍රද්ධාව. ඒ ශ්‍රද්ධාවට මෙම ලෝකෙම යටයි. ඊට පස්සේ බලන්නේ මොකද්ද? හරි වැරදි කියන තැනකින්. ශ්‍රද්ධාව මූලිකයි. ඊට පස්සේ පැවැත්ම. කෙනාගේ පැවැත්මට තියෙන දේවල් අපිට වැරදියට පාවිච්චි කරන්න බෑ. ඒක පොලිසිස් හැටියට නේ. ඒක අනුව තමයි දැන් මේ ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඔබ දන්නවද මේ ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හරිම ලස්සනයි. I am telling you 100% correct. එනවා ඔබ අනිත් ඒවා දන්නේ නැහැ. අනිත් රටවල් වලත් එහෙම තියෙනවා. මට තේරෙන විදිහට ජපානයේ වගේ රටවල් වලත් හරියටම හොඳ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවල් තියෙනවා. කියන්නේ ඒගොල්ලෝ හරියට ක්‍රියා කරන මිනිස්සු ගැන සත්‍යෝ ගැන. සමහර වෙලාවට දැන් ඔබට හිතෙනවා ඇති ඒගොල්ලෝ සත්තු මරනවා කියලා. නමුත් ඔබට මේ රටට ආවම මේගොල්ලෝ හරියට සත්තුන්ට ආදරය කරනවා. ගෙවල් වල බල්ලෝ පුරුෂෝ හරියට ඉන්නවා.
ඒගොල්ලොන්ව තමන්ගේ දරුවෙක් හැටියට වගේ ට්‍රීට් කරනවා. ලංකාවේ අර ආලෝකාහම ටොමියාට නාවල අඳින ගන්නවා වගේ නෙමෙයි. හැමදාම දරුවෙක් වගේ බල්ලෝ පූසෝ හරියට ආදරය කරනවා. හිතන්න එපා මේ මිනිස්සුන් ස්වල්ප දෙනෙක් තමයි දඩේමේ යන්නේ. ස්වල්ප දෙනෙක්. ගොඩක් මිනිස්සු දඩේමේ යන්නේ. එහෙම යන්න අවශ්‍ය නැහැ. කඩේ මස් තියෙනවනේ අරගෙන කන. බුදුහාමුදුරුවෝ කඩේට ගිහින් මස් ටිකක් අරන් කාපන්. එච්චරයි. මටත් පුළුවන් නම් දාන්න දීපන්. තියනවා නම් උයාගෙන ඇවිල්ලා මිනිස්සු බුදුහාමුදුරන්ට මස් දුන්නා. දාන්නේ හිටියට. බුදුහාමුදුරුවෝ මිශ්‍ර වෙලා බුදුහාමුදුරුවෝ හැම වෙලාවෙම වෙනස්ව හැසිරෙන්න බැලුවේ නැහැ. සමව ජීවත් වුණා. ඔබලා දැකලා දිනනවා ඒ වගේ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ හැම වෙලාවෙම අපි හැසිරෙන විදිහට අපි සමව හැසිරෙනවානේ. ඒ කියන්නේ අපි මේ මිනිස්සු අතර සාමාන්‍ය කෙනෙක් හැටියට හැසිරෙනවා. බුදුහාමුදුරුවෝත් එහෙම තමයි. බුදුහාමුදුරුවෝ හැමතිස්සෙම මාව වෙනස්ව දකින්න එහෙම ඇසුරුන්නේ නැහැ. බුදුහාමුදුරුවන්ගේ පුත්‍රයෙක් වෙන්න අමාරු එකයි. ඒ කියන්නේ තමන් මිශ්‍රව හැසිරෙනවා. ඒ භාවය තුළදී මිශ්‍රව හැසිරෙනවා. දැන් ওই දරුණු දේවල් මං කියන්නේ. බුදුහාමුදුරුවෝ එකම දේ දැන් අපි කියමු මස් කන තැනක හොඳට බාබිකියු කරන තැනට බුදුහාමුදුරුවෝ වඩිනවා නම් බුදුහාමුදුරන්ට කොහෙන්වත් ඇහුන්නේ නැත්තම් මං වෙනුවෙන් තමයි මැරුවේ කියලා බුදුහාමුදුරේ බාබිකියු එකේ මස් හොඳට කාලා සමව හැසිරিলা යන්න. තේරුණාද කතාව? ඩ්‍රින්ක් එක දාන තැනකට බුදුහාමුදුරුවෝ ආවනම් කවුරු හරි කිව්වොත් එimhe ෂොට් එකක් දානවද කියලා භාග්‍යතුනා චූටි ෂොට් එකක් දෙන්න කියලා සමව හැසිරෙනවා. දරුණුම දේවල් දෙකක් නේද මං කිව්වේ ඔබට. බුදුහාමුදුරුවෝ යන්නේ යන තැන සමව හැසිරিলা මිනිස්සු බිම ඉඳගෙන ඉන්නවනම් බුදුහාමුදුරුවෝත් බිම ඉඳ ගන්නවා. පුටුවල ඉන්නවනම් බුදුහාමුදුරුවන්ට බිම ඉඳ ගන්න එක එච්චර දෙයක් නැහැ. ඕගොල්ලෝ පුටු උඩ ඉන්න. මම බිම ඉන්නවා. ඔබ දැක්කද මේ බුදුහාමුදුරුවෝ නේ? සීරෝ මානේ. මම දැක්කා ඒ බුදුහාමුදුරුවෝ. ඒකයි මම ඔබට විස්තර කරන්නේ. අමාරුයි ඔබට ඒ බුදුහාමුදුරුවෝ දකින්න. මං කිව්වේ කරණවැණියගේ දැන් ගෙවල් වල මිනිස්සු කරණවැණියගේ කොණ්ඩේ කපන්න ඕන. ලීසි නේ. ගෙවල් වල මිනිස්සු කරණවැණියගේ කොණ්ඩේ කපන්න ඕන. මෙච්චර කාල ගිහියේ කාම්දුරුවන්ගේ කොණ්ඩේ කැපුවානේ දැන් ආම්දුරුවෝ ගිහියාගේ කොණ්ඩේ කපන්න ඕන. පුළුවන්ද? බමුණෝ කියන්නේ අර අදිමානයේ තියෙන අය. ආම්දුරුවෝත් අදිමානයේ තියෙන අය. ඒක බමුණගේ ස්වභාවය. මොකද ඉස්සර ඉඳලා බමුණොන්ට ධානය වඩන බමුණොන්ට හරි ලස්සන දේශනාවක් ඔබට කරනවා ගැඹුරුයි. නැවතිලා විග්‍රහ කරගන්න. ස්ටොප් ඇන්ඩ් විග්‍රහ කරගන්න. ඉස්සර අර සිද්ධාර්ථ ඉපදිච්ච වෙලාවේ ආවේ ගෙදරට බමුණු ටිකනේ ගෙනාවේ සුද්ධෝදන. එන බමුණුන්ට හරියට ගරු බුහුමන් කරා. බමුණු කියන දේවල් ඇහුවා. ඒක නිසා බමුණුන්ට අදිමානිය තියෙනවා. ඇස් දෙක වැවුවාම ධ්‍යාන සුවයට යනවා. පැවැත්ම තුරට ආවම බමුණෝ අදිමානිය තියෙනවා. يعني බමුණෝ යන තැන මිනිසුන්ට හම්බුනාම මිනිස්සු බමුණුන්ට ගරු බුහුමන් කරනවා. අද හාමුදුරුවන්ට කරනවා වගේ. ඒක නිසා මම කියන්නේ හාමුදුරුවොත් බමුණෝ කියලා. සිවුර දැක්කහම දෙකට තුනට නැවිලා බමුණෙක් විදියට ඉස්සර වගේම ගරු බුහුමන් කරනවා. බුදුහාමුදුරන්ට වඳින්න આવොත් බුදුහාමුදුර මොකද කියන්නේ? "Hey, what are you doing?" වක්කලි සූත්‍රය. ඉඳගනි මොනව වඳින්නද? කාටද? වක්කලි සූත්‍රය. ලස්සනද බුදුදහම කලපනවා? නෑ, මූ ගියා ඇමරිකාවේ ඉන්නේ. ඊපස්සේ මගේ ජීවිතේ දෙනවා ආමුට ගෙවල් තියෙනවා, හරවල් තියෙනවා, වේද තියෙනවා, මෝ ජොලියෙන් ඉන්නවා. ඉතින් උඹලා ජොලියෙන් හිටන් බුදුහාමුදුරන් ඇහුවොත් අජිතයා ජොලියෙන් ඉන්නවා මෙන්න මෙහෙම බණ කියනවා භාගතුන් වහන්සේ. ඉතින් උඹලත් ඒ විදියට ඉඳපන්. බුදුහාමුදුර එච්චරයි කිව්වේ. උඹලටත් පුළුවන් නම් ඒ විදියට හිටපන් ඌ ඉන්න විදියට. ඒක හරි නෑනේ. එහෙනම් බමුණෙක් වෙයක්. ඒ කිව්වේ අතහරින්න.
උඹලා කියන්නේ අජිත්ට අතහරින්න කියලානේ. මං එහෙම දේශනාවක් කරේ නෑ. උඹලා කියන්නේ අතහරියලා බමුණෙක් වෙන්න කියලානේ. දැන් උඹලා කවුරු හරිද කියලා පෙන්නන්නේ. පන්සලේ හාමුදුරුවෝ හරි කියලානේ උඹලා ඔය කියන්නේ. අජිතයා වැරදි ගෙවල් වල ඉඳලා කියන්නේ නෑ යකෝ මං බන කිව්වෙත් බන කියන්නේත් ගෙවල් වල ඉන්න මිනිස්සුන්ට. උඹලා පන්සල් කියලා කොටු කරගෙන බමුණු සෙට් එකක් හදාගෙන. ඒක මගේ දේශනාව නෙමෙයි. මගේ ක්‍රමවේදය නෙමෙයි. උඹලා නැවතත් බමුණු හදාගෙන ඉන්නේ. මම උඹලට දේශනා කරා වක්කලී සූත්‍රය. සමව හැසිරියා. ඒ කියන්නේ සමව හැසිරෙනවා කියන්නේ බලන්න ඔබට අපිට ගොඩාක් දේවල් අද සමාජයෙන් ගන්න තියෙනවා. සමහර අය ඉන්නවා මේ ගවේෂකයෝ වගේ අය. ඒගොල්ලෝ යනවා ඈත ගෝත්‍රික ප්‍රදේශවලට. හොඳට බලන්න ওই වීඩියෝ කරලා ඇති. ඒගොල්ලොත් එක්ක සමව හැසිරෙනවා. ඒගොල්ලෝ උයන විදියට උයන්න උපකාර වෙනවා. කනවා ඒ විදියට. ඒ වගේ නැටුම් නටනවා වැද්දෝ වගේ. අපිට යනවා නම් පේන වැද්දෝ වගේ කියලානේ පේන්නේ. ඒ වගේ නැටුනේ බුදුහාමුදුරුවෝත් ඒ වගේ තමයි. යන තැන සමව හැසිරෙනවා. එයත් එක්ක මුසු වෙලා හැසිරෙනවා. ඒක කපටිකම නෙමෙයි ඒක හිතේ තියෙන ස්වභාවයක්. ඒ මානෙ සීරු බුදුහාමුදුරුවෝ. වැරදි මිත්‍යා දෘෂ්ටිය තියෙන මිනිස්සු අතරට ගිහින් සමව හැසිරෙනවා. මොකද අපිට සමව හැසිරෙන්න පුළුවන්. උන් කන බොන දේවල් කනවා. උන් නටනවා බුදුහාමුදුරුවෝ. ඒතර උන්ට හිතෙනවා මෙයා අපේ කෙනෙක් වගේමනේ. එතකොට මේ පටිසම්පාදේ කියලා දෙන්න හොඳ අඩිතාලමක් හැදෙනවා නේද මහත්තයෝ. එහෙම නැතුව මං ගහනවා ඕගොල්ලොන්ගේ පින්තූරේ ධාතු හරි. බුදුහාමුදුරුවෝ ඒගොල්ලොත් එක්ක අර පවතින ඕන ක්‍රියාවලියේ ඉඳලා පස්සේ කියනවා හෙළුවෙන් ඉන්න එක වැරදි කියලා. පෙන්නනවා. හෙළුවෙන් ඉන්න අවශ්‍ය නැහැ කියලා. වතුර පෙරලා බොන්න අවශ්‍ය නැහැ කියලා. අන්න එතන තමයි වැඩ කැලේ තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලොත් එක්ක මුසු වෙලා ඉන්නවා. හැබැයි මිත්‍යා දෘෂ්ටික දේවල් කරන්න අනුමල දෙන්නේ නැහැ. වැරදි වැඩ කරන්න දෙන්නේ නැහැ බුදුහාමුදුරුවෝ. ඒක ට්‍රික් එකකින් කරන්නේ. ප්‍රඥාවෙන් කරන්නේ. මුසු හැසිරෙනවා. සමව හැසිරෙනවා. හැබැයි ඒගොල්ලෝ කරන දේවල්ට මුට්ටිය අල්ලන්නේ නැහැ. අද කාලේ හැටියට ධාතු වඳින එවුන් හරහා උන්ට මුට්ටියල හරි ෂෝක් ධාතු වඳින එක කියලා එහෙම කරන්නේ නැහැ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවන්ට දැන් ඒ වගේ මාතෘකා එනවනම් බුදුහාමුදුරුවෝ ලස්සනට තැන එනකන් රැක බලාගෙන ඉන්නවා. වැඩි ඒවලට උත්තර දෙන්න යන්නේ නැහැ නිහඬ වෙනවා. අර ප්‍රෝඩාවක් දාලා වෙන පැත්තකට යනවා. හරි වෙලාව එනකන් ඉන්නවා පටිච්චසමුප්පාදයේ ශ්‍රද්ධාවයි අතාරින්න. දුක පිළිබඳ කියලා දෙන්න. සතුට පිළිබඳ කියලා දෙන්න. අර කරන වැඩ අනවශ්‍යයි කියලා පෙන්නන්න. හරි වෙලාව එනකන් ඉන්නවා උන්වහන්සේ. ඒගොල්ලෝ ප්‍රශ්න අහුවට පැනලා උත්තර දෙන්න යන්නේ නැහැ. කිව්ව ගමන් ටක් ගාලා ඒගොල්ලෝ ප්‍රොටෙක්ට් වෙන්න බලනවා. ඒක දස බල කියලා කියනෝනේ ගුණයක්. දස බල කියන බල දුහන්දුනට තියෙනවා අසාධාරණ ඥාන තියෙනවා දස බල තියෙනවා. ඒ කියන්නේ මේ ලෝකයේ ඉන්න රජවරු අතරත් ගැලපෙන්න බ්‍රාහ්මණිය අතර බමුණු උගත් මිනිස්සු අතරත් ඒ ඉන්න විදිහ උන්වහන්සේ දන්නවා. අපි දන්නේ නැහැ ඒක. ඒක බුදුහාමුදුරන් තියෙන ගුණයක්. ඒවා පාරමිතා ගුණ. හොඳද? ඔය දස බල අසාධාරණ ඥාන ඒ ඔක්කොම පාරමිතා ගුණ. අපිට වැඩෙන්නේ නැහැ ඒවා. ඔන්න ඔය වගේ හරියට දැන් මේවා වැන්දට හම්බ වෙන්නේ නැහැ බොරුවට වානේ බුදුහාමුදුරුවෝ. මේවා සෝවාන් වෙලා අවබෝධ කරගන්න. බුදු ගුණය ඇත නැති ශ්‍රද්ධාවෙන් බුදුහාමුදුරුවෝ දකින්නේම සෝවාන් වුණාම. බුදුහාමුදුරුවෝ දකින්නේ සෝවාන් වුණා. තිසරණ දකින්නේ සෝවාන් වුණාම. තනිතින්. දැන් සෝවාන් වුණාම අපේ පන්සලේ හාමුදුරුවෝ වගේ ඉන්න ඕනේ. එහෙම කන්නේ. ඕන තරම් සූත්‍රවල තියෙනවා. අද මේ දවස්වල මොනවද බજાર එකේ කතා වෙන්නේ කියලා බුදුහාමුදුරුවෝ කෝපි කඩේට ගිහින් අහනවා. එතනත් ඉඳගෙන මොනවද මචං ඔබලා කතා වෙන්නේ කියලා
ඒ කතාවටත් පොඩ්ඩක් සහභාගී වෙලා රජතුමාට බයිනවා නම් බුදු පොඩ්ඩක් ඒකත් ෂේප් කරලා ලස්සනට බණ ටිකක් ඒගොල්ලෝ ප්‍රශ්න අහනවා. ගෞතම what's going on කියලා ගෞතමගෙන් අහනවා. මේ දවස්වල ගෞතමගේ හිතේ මොනවද යන්නේ කියලා. දැන් ආනන්දහාමුදුරුවොත් එහෙමනේ කරන්නේ. දැන් ගෞතම මොන හරි රචනයක් කරන භාගතුන් වහන්සේ කාලය හරි ධර්මයේ. ඒ කියන්නේ ගෞතමගේ හිතේ මොකද්ද මේ වෙලාවේ තියෙන්නේ මේ කියපු දෙයට අදාළව ධර්මයේ කරුණක් එනවද කියලා ආනන්ද අහනවා බුදුහාමුදුරන්ගේ. ඔව් ආනන්දේ මෙන්න මෙහෙම ආනන්ද ධර්ම භාණ්ඩාගාරේ තියාගන්න. ඔය වගේම තමයි දැන් බුදුහාමුදුරුවෝ දන්නවා මේ කිව්ව දේශනාව ආය ආනන්දයට කියලා වැඩක් නැහැ. ආනන්දයා මේක දන්නවා. ඉතින් බුදුහාමුදුරුවෝ එකම දේ සමහර තැන්වල රිපීට් කරා. කෝපි කඩේ එකයි අම්බල මේකයි. ඒවා ආනන්දහාමුදුරන්ට කියේ නෑ. බුදුහාමුදුරුවෝ දන්නවා මේවා ආනන්දහාමුදුරුවෝ දන්නවා. බුදුහාමුදුරුවෝ දන්නවා ආනන්දට සාරාංශ කළා බුදුහාමුදුරුවෝ කියනවා ආනන්ද කියන්නේ කසීන්නේ. බුදුහාමුදුරුවෝ තමන්ගේ ළඟින් තියාගත්තේ නෑ දැයෝ. දැන් අපි දේශපාලනඥයන්ට බනිනවනේ ළඟින් අඳුරනේ උන් තියාගන්න එපා කියලා. ඒක වැරදි. දැන් අනුරගේ ළඟින් ඉන්න හොඳ මිත්‍රයෝ අනුර තියාගන්නවා ළඟින්. ඒක ස්වභාවය. බුදුහාමුදුරුවෝ ළඟින් තියාගත්තේ යාගේ හොඳ අය. හිතවත් අය. ආනන්දහාමුදුරුවෝ භාගතුන් වහන්සේ ළඟට එන්නම් මන්ට හැබැයි එකක් ඕනේ. මොකද්ද? සියලු දේශනා කරා නම් ඒ කියන්නේ වෙනස් දේශනාවක් කරා නම් මට ඒක ඇවිල්ලා කියන්න ඕනේ. ඒක බුදුහාමුදුරුවෝ දන්න මේක වෙනස් එකක්. මම ආනන්දට කියන්නේ ආනන්ද මෙන්න මේක ලියාගනින් කියලා. ආනන්ද ධර්මක භාණ්ඩාගාරිකයට එකතු කරගන්නවා ඊටික. බුදුහාමුදුරුවෝ වටෙත් හිටියේ ෆ්‍රෙන්ඩ්ස්ලා හිටියේ. ගොඩක් අය යාළුවෝ. එහෙම නැති අයත් හිටියා. හැබැයි ගොඩක් ෆ්‍රෙන්ඩ්ස්ලා හිටියා බුදුහාමුදුරුවෝ වටේ. යාළුවෝ එදා ඉඳලම යාළුවෝ කියලා උංග පන්නන්නේ. උන් එදා ඉඳලා කුඩා කාලේ ඉඳලා යාළුවෝ. උන් රහත් වුණාට යාළුවෝ. එක තමයි යන්නේ කට්ටියත් එක්ක. අපි එක තමයි සංසාරේ ආවේ බා. ඔව් ඒක තමයි භාගතුන් වහන්සේ. අපි එක තමයි ආවේ. හැබැයි භාගතුන් වහන්සේ සමහර තැන්වලදී මම වෙන පැත්තකට ගියා. ඔව් උඹ එහෙම ගියා. ඒ වුණාට උඹ නැවත ආවා. හැබැයි අපි එකම බුද්ධ ශාසනයක නිවන් දැක්කා. වචනේ හරිද? අපි එහෙම ඩීවියේට් වෙලා ගියා පෙර බුද්ධ ශාසනවල. හැබැයි අපි එකම බුද්ධ ශාසනයක නිවන් දැක්කා. මේ යාළුවන්ට කියන්නේ. අපේ වැඩේ හරි ගියා. අපේ වැඩේ හරි ගියා. ඔබට කියන්නේ ඔබ මතකද මම අර කිව්ව ආසේවන ප්‍රත්‍ය කියලා තදට අල්ලගත්තොත් බඩුම තමයි. බඩු වෙන්නේ මෙන්න මේ විදිහට. ඔබගේ හස්බන්ඩ් හෝ භාර්යාව අම්මා තාත්තා අධික ශ්‍රද්ධාව තියෙන කෙනෙක් නම් බඩුම තමයි ඔබ. දැන හෝ නොදැන. භාර්යා ස්වාමියා දරුවෝ අම්මා තාත්තා එපා කියන කෙනාට අධික ශ්‍රද්ධාව තියෙනවා නම් ඔබ එතනින් ඩීවියේට් වෙනවා. ඔබ ඩීවියේට් වෙන්නේ පුද්ගලයාගෙන් විතරක් නෙමෙයි ඔබ ශ්‍රද්ධාවෙන් ඩීවියේට් වෙනවා. අන්න ඒකයි භයානක. ඇත්තටම ඔබ කෙනෙකුට වැරදි කරනවා කියන්නේ එයාගේ ශ්‍රද්ධාවේ ප්‍රබලතාවය මත ඔබට පව් සිද්ධ වෙනවා කියලා කියන්නේ. ඔබට පව් සිද්ධ වෙනවා. ඔබ දැන කරත් නොදැන කරත් පව් සිද්ධ වෙනවා ඒක. ඒක වැරද්දක්. ඔබට තියෙනවා ඒකට අවිද්‍යාව කියන්නේ නොදන්නකම. ඔබට ඒ කෙනාව හඳුන ගන්න බෑ එයා කොච්චර ශ්‍රද්ධාවන්තද කියලා. ඒ කියන්නේ ඔබට අවිද්‍යාව තියෙනවා. ඔබට අවිද්‍යාව තියෙනවා නම් ඔබ සතර පායට බරයි. ඔබ යත් එක්ක යන්නේ නැහැ. ඔබට යන්න බෑ. යන්න බැරි පුද්ගලයාගේ තියෙන වැරද්ද නිසා නෙමෙයි ඔබ තුලදම තියෙන ශ්‍රද්ධාව නැතිකම. ඒ නිසා අපි හුඟක් ලෝකේ අපි කියන පින් කරන අයත් එක්ක එකතු වෙලා පින් කරන්න කියන්නේ ඒක තමයි. ඒ කියන්නේ පින් කරන අයත් එක්ක එකතු වෙන්න. එකතු වෙලා පින් කරන්න. බත් මුල් බඳින්න, වළං හොදන්න, යන තැන යන්න, දන් දෙන්න, අනාථ මඩම් ගෲප් එකම යන්න. දැන් ගෲප් එකම යනවනේ. හස්බන්ඩ්යයි, වයිෆ්යයි, අම්මයයි, තාත්තයයි ඔබ ගෙදර හිටගෙන මොනවද මේ පන්සල් ගානෙම මේ අනාථ මඩම් ගානේ දන් දෙන්නේ. be careful okay. ඒකයි මං කිව්වේ. ඒකේ අම්මා නැති වෙනවා ඔබට. දැන් ඔබ කියනෝනේ අම්මා මොනවද අම්මා උදේ ඉඳලා හවස් වෙනකම්ම අර
නෑ පුතා මං අර අනාථ මණ්ඩපෙකින් අම්මට වෙන වැඩ නැද්ද? be careful. අම්මට ශ්‍රද්ධාව තියෙන උඹට නෑ පුතේ ශ්‍රද්ධාව. මේමයි කියන අම්මා කරන වැඩේ හරි මට හරිම අගය කරනවා ඒක. ඒ වුණාට අපිටත් මොන හරි කන්න ටිකක් වෙලා යනවා. ඒක හරි. ඒ කියන්නේ අපිටත් පැවැත්මක් තියෙනවා. අපි අනිත්‍ය උන්ට කන්න දුන්නට ගෙදර කන්න නැත්තම් දුවට පුතාට අපස්නේ. අම්මා කරන වැඩේ හරි. ඒක ශ්‍රද්ධාව මාත් අගය කරනවා. මාත් එතනයි ඉන්නේ අම්මේ තාත්තේ වුණාට අපිටත් මොන හරි කන්න ටිකක් උයලා උදේ පාන්දර නැගිටලා ඊට පස්සේ යන්න. දැන යන්න. ශ්‍රද්ධාවම අගය කරනවා. ශ්‍රද්ධාව කියව අනේ පව්. මං අගය කරනවා මට එන්න පුළුවන් නම් මාත් එනවා අම්මේ. මට වෙලා නැහැ නේ මම වැඩට යන්න ඕනේ. එහෙම නැතුව අනිත් පතර ඔයා හැබැයි ඉතින් පන්සලේ නම් ඉන්න එක තේරුමක් නැහැ නේ. පන්සලේ ඉන්න එක තේරුමක් නැහැ. මොකද පන්සලේ ඉන්න එක තේරුමක් නැහැ කියන්නේ පළවෙනිම හේතුව පන්සලේ ඉන්න එක තේරුමක් නැහැ කියන්නේ. දැන් පන්සල අපිට තියෙන්න ඕනේ බණ ඇහෙන්න විතරනේ. බණ අහන්න විතරයි පන්සල. අනිත් ඒ ඔක්කොම බොරුවනේ. නිකන් තිබ්බට වැඩක් නෑ ඔය තියන්නම් වාලේ තියෙනවා. පන්සලේ තියෙන්න ඕනේ බණමඩුව විතරනේ. ඒකයි ඒ ධර්මයේ දේශනා කරන හරියට ප්‍රතිපදාව ශ්‍රද්ධාව වර්ධනය කරන අය විතරනේ. දැන් ඒකේ හිමීම නෑනේ. හාමුදුරු අතහරින ප්‍රතිපදාවේ බණ ඇහෙන්නෙත් ඒ ප්‍රතිපදාවේ. පන්සල යන එක තේරුමක් නෑ. සිල් ගන්න එක තේරුමක් නෑ. ඔක වෙනස් වෙන්න පුළුවන්. හාමුදුරුවෝ මේ අතහරින ප්‍රතිපදාව වැරදි කියලා මේ අජිත් මහත්තයා හරි අජිත් මහත්තයාගේ මැරිලා ගියාට පස්සේ තව එකෙක් කියන දේශනාවක් අහලා මේ විදිහටම හාමුදුරුවෝ හරි විදිහට හැඩ ගැහුනොත් පන්සල හොඳයි. බණ ඇහෙන පන්සලක්. දහම තුල ඉන්න පන්සලක්. බුදුහාමුදුරන්ගේ දේශනාව තුල ඉන්න ශ්‍රද්ධාව තුල තියෙන පන්සලක්. හාමුදුරුවෝ ශ්‍රද්ධාවෙන්ම බණ කියනවා මිනිසුන්ට. මිනිස්සු ඒ බණ අරගෙන ගෙදර යනවා. ගිහලා ශ්‍රද්ධාවෙන් අනේපව් ලෝක ජීවිතයට එකතු කරගන්න. ඒතර පන්සල වැරදි නෑ. අද කාලේ ඉතින් ගලප ගන්න. තේරුම් ගන්න. දැන් මේක කිව්වත් ඔබ ගොඩාක් කල් පන්සල ඇසුරු කරගෙන තියෙන්නේ ඔබටම හොඳ ක්‍රමවලට නම්. බෝගස් සුද්ධ කරන්න, බෝගස් වඳින්න දාත. ඔබ මට බයිනෝ. නැවත ඔබට ශ්‍රද්ධාව නෑ. ආයෙත් ඔබට ශ්‍රද්ධාව නැති නිසා ඔබ මට බැලලා සතර පායට යනවා. මට බයින නිසා නෙමෙයි ශ්‍රද්ධාවට බයින නිසා. බව්ව උඩකින්. අමාරු නෑ මේ දේශනා. හරිම ලේසි. මොකක්ද දන්නා එකම තැන අපේට ශ්‍රද්ධාව කියන දේ අපි තියාගෙන අපි මේ ශ්‍රද්ධාව හරියට නිවැරදි කියලා අනේ පව් කියලා දැකලා. ඒ කියන්නේ අවිද්‍යාව නිසා දුක හට ගන්නවා. විද්‍යා කරන්න ඒ කියන්නේ අවිද්‍යාව විද්‍යා කරගන්න දුක නිවා ගන්න වැදගත්ම දේ ශ්‍රද්ධාව. ඒක හොඳට තේරුම් ගන්නවා. ශ්‍රද්ධාව කියන්නේ අනේ පව්. ඒක ඔස්සේ පින් කරන අය පිනට ඇදලා ගන්නවා. ඒ කියන්නේ අනාථ මඩම්, මහලු මඩම් දුකටපත් වෙච්ච මිනිස්සු තැන් තැන් වල ගිහින් දන් දෙනකොට අනිත් මිනිස්සුන් අත ඇදන් ගිහින් ඒගොල්ලෝම ශ්‍රද්ධාවට පහළ කරගන්නවා. එතකොට අපි ඔක්කොම එකට යන්න ප්‍රවණතාවය වැඩි වෙන්නේ ශ්‍රද්ධාව වැඩි වෙන තරමට. එහෙම නැතු කලාතුරකින් දැන් ශ්‍රද්ධාවත් එක්ක එකටම ඔබ යන්නේ නැත්නම් එයා එළියට පනිනවා. තව කෙනෙක් ඉන්නවා එතනට එන්න ඊළඟ භවයේ අර ශ්‍රද්ධාවත් එක්ක යන්න. හැමදේම සිද්ධාර්ථ බෝසතාණන්ගේ භාර්යාව වුණේ නෑ යසෝදරා. එහෙම වුණේ නෑ. මේක කියන්නම් වාලේ හැමදේම ස්වාමීනි අපි එකම සංසාරේ එකට ආවා කිව්වට බෝසතාණන්ට වෙන ගෑනු හිටියා වෙන කාලවල. දැන් වටුවෙක් වෙනවනේ වටු කාලේ සමහර වෙලාවට වටු ගෑණි යසෝදරා නෙමෙයි.
මනුස්ස බවවලත් එහෙම වෙනවා. ඒ ඇයි දන්නවද? යසෝදරා ලස්සනයි මේ වෙලාවේ මේ දහම තේරුම් ගන්න. මේ ලෝකේ දෙවියෝ පවා වඳින ලොකු කමට නෙමෙයි කියන්නේ. ලස්සන දේශනාවක් මම කරන්නේ. දෙවියෝ පවා වඳිනවා. ඇයි දන්නවද එහෙම වෙන්නේ නැත්තේ? අපි පොදුවේ පුද්ගල ස්වභාවයක් ගන්න නැතුව ශ්‍රද්ධාව කියන දේ ගන්න ඕනේ. ඒ කියන්නේ යසෝදරාවට ගුණයක් තිබ්බා සියලු බුද්ධ ශාසනවල. හොඳට තේරුම් ගන්න. සියලු බුද්ධ ශාසනයක් හම්බුනොත් යසෝදරාවට හැකියාවක් තිබ්බා ශ්‍රද්ධාව කියන දේ ස්වාධීනව ගන්න. ඒක හරි ප්‍රබලයි ඒ ශ්‍රද්ධාව යසෝදරා ගත්ත. ඒ යසෝදරාවගේ ශ්‍රද්ධාවේ ප්‍රබලත්වය කොච්චරද කිව්වොත් එයා අන්තිම බුදු ඒ කියන්නේ රහත් වෙන ශාසනයේ බඳින්නේ බුදුහාමුදුරුවෝ. තව විදිහකට කිව්වොත්. කතාව තේරුණාද? අනිත් ගෑනුන්ගෙන් වෙනස් වීම. ධම්මදින්නට ශ්‍රද්ධාව තිබ්බා. හැබැයි ධම්මදින්නත් ඒ බුද්ධ ශාසනයෙම රහත් වුණා. හැබැයි ධම්මදින්නට ස්ට්‍රෝං ශ්‍රද්ධාවක් තිබ්බේ නෑ බුදුහාමුදුරුවෝ බඳින්න. නෑ බුදුහාමුදුරුවෝ බඳින්න බෑ බව මම දන්නවා. යකෝ කියන්නේ බෝසතාණන්ව බඳින්න ශ්‍රද්ධාවක් තිබ්බේ. හැබැයි යසෝදරා කවදාවත් I don't know. දැන් මට හිතෙනවා නම් අපි හිතනවා දැන් ගෑනු කෙනෙක් ඉන්නවා. දැන් ගෑනු කෙනෙකුට ශ්‍රද්ධාව තියෙනවා. එයා මේ බුද්ධ ශාසනය ආයට හිතෙනවා මගේ මේ ශ්‍රද්ධාවෙන් මම අදිෂ්ඨානයක් කරනවා. මම අවසානයේ නිවන් දකින බුද්ධ ශාසනය මම බුදු කෙනෙක් බලන්න ඕනේ කියලා. ඔය ප්‍රශ්නේ අහන්න පුළුවන් ඔබට උන්න. දැන් ඔබ එන ගෑනු කෙනෙක් යනවා බුදුහාමුදුරුවෝ හම්බ වෙනවා. එහෙම ඇහුවා කට්ටිය. භාගතුන් වහන්සේ මට ඕනේ දැන් ඔබ වහන්සේගේ ශාසනයේ මට සෝවාන් වෙන්නවත් බැරි වුණා. මට ඕනේ යම් කිසි දවසක බෝසත් කෙනෙක්ව විවාහ කරලා බුදු වෙන කෙනෙක්ගේ අවසාන බුද්ධ ශාසනයේ මට රහත් වෙන්න. මොනවද කරන්න ඕනේ කියලා. ඔබට බෑ කියනවා. ඔබට පුළුවන් කියනවා. ඔන්න ඔය යසෝදරත් ඔන්න ඔහොම ගමනක් ආවා. දැන් කතාව තේරුණා. යසෝදරයි ධම්මදින්නගේ වෙනස තේරුණාද ඔබට? හැබැයි අපිට එහෙම අදිෂ්ඨානීය තිබ්බට එහෙම වෙන්නේ එහෙම වෙන්න බෑ. බුදුහාමුදුරන්ගේ ඔබට කවම දායකත් බෝසත් කෙනෙක් බඳින්න බෑ. ඇයි කියලා අහනවා. උඹ දැන් මේ ප්‍රශ්නේ මේ අජිත් කිව්ව නිසා ඇහුවට කාගෙන්ද උඹ ඇහුවේ? මම මේ අජිත් කියලා එකෙක් භාග්‍යතුන් වහන්සේ මෙහෙම දෙයක් කිව්වා. මට ඒක ඇහුණා. මට භාග්‍යතුන් වහන්සේගෙන් අහන්න වුණා. උඹ ඔක දැනගත්තේ. ඒ වුණාට උඹ මේ වෙනකොට ඊකට පුරුදු කරලා නැහැ කියනවා. දැන් කතාව තේරුණාද? උඹ සංසාරේ මේ භවයේ ඇවිල්ලා දැන් ඇහුවට උඹට දැන් අදිෂ්ඨානිය ආවට උඹ ඒකට පුරුදු කරලා නැහැ මේ සංසාරේ. මදි. දැන් ඉදිරියට බෑ උඹට කවදාවත් ඒක කරන්න බෑ කියලා බුදුරු කියනවා. අනාගත ඥානෙ. අනාගතය ගැන කියන්න පුළුවන්. උඹට කවදාවත් කරන්න එපා උත්සාහවන්ත වෙන්න එපා. හැබැයි උඹ දැන් සෝවාන් වුණෙත් නෑනේ. මෙන්න මේ ධර්ම කරුණු ටික හොඳ අන්න ඒක හෙන්න ප්‍රබලයි. මෙන්න මේ ටික උඹ හොඳට සිහිය තියාගෙන මේ විදියට හොඳට ඉඳපන්. එතකොට ගියොත් මෙන්න මේ කල්පයක් ගිය දවසක උඹ මේ බුද්ධ ශාසනය උඹ රහත් වෙනවා. එච්චරයි. මිනිසුන් ප්‍රශ්න තියෙනවා දැන් ඉතින් දැන් බුදුහාමුදුරුවෝ එහෙම දෙන්නේ නෑනේ අපිට විවරණ දෙන්නේ නෑ ධර්මයේ තියෙන. මම මේ ධර්මයෙන් ඔබට ફોકસ කරන්නෙම ශ්‍රද්ධාව කොච්චර වටිනවද කියලා. ඒ එකම ශ්‍රද්ධාව තියෙන අයත් එක්කම එකටම උස් වෙලා යන අර එකටම පින් කරන අයත් එක්ක යනවා කියනවා වගේම තමයි. හැබැයි ඒක හරියට දකින්න නැතුව ඒකට ඔපොසිට් අදහසක් දක්වනවා කියන්නේ ඔබට තියෙන අවිද්‍යාව. එතකොට ඒ සයිකල් එකෙන් ඔබ එළියට යනවා. එතනට එන්න කෙනෙක් ඉන්නවා තව. සතර පාය හරි කොයි හරි. එයා ඉන්නවා. ඒ තැන ගන්න. ඒක නිසා
සමහරට භාර්යාව ස්වාමියා ඔබට කේන්ති කිව්වට ඔයා මේ සංසාරේ කවදාකවත් එපා කිව්ව ගමන් අරම කියන්නේ. ඔබ දන්නවද මං කියන්නේ මොකද්ද කියලා? මට ගෑණි එහෙම කියනකොට මං ඔබට කැමති ගෑණියෙක්ව පෙන්නලා කියන්නේ ඊළඟ පාවේ මං එයත් එක්ක ඉන්නේ කියලා. මිනිහටත් එහෙමයි. එහෙම කියන්නේ. එහෙම කිව්වහම එහෙම කියන්නේ. මං ඉන්නේ අර මිනිස්සුත් එක්ක ඊට පස්සේ. ඊළඟ භවයේ මං එයාව තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඔයාට මාව එපා නා. අම්මා තාත්තත් එහෙම කියනවා. හරි හරි මං අර ඇන්ටිගේ බඩේ උපදින්නේ. අම්මට එපා නා. අර ඇන්ටි මට ගොඩාක් ආදරේ. මං ඒ ඇන්ටිගේ බඩේ තමයි ඊළඟ භවයේ උපදින්නේ. ඒවම අම්මට හර්ට් වෙනවා. අම්මා කල්පනා මම මොකද කියන අම්මේ කියලා මේ අජිත් කිව්ව දේශනාව කියන්න පුළුවන්. අම්මට කියන්න. අම්මා තේරුම් ගත්තොත් තේරුම් ගනි. තාත්තට කියන්න තේරුම් ගනි. තෝ කවදාකවත් මගේ පුතෙක් වෙන්න එපා ගොම අර අංකල් හරි හොඳයි. කියලා ඒ අංකල්ගේ තාත්තට වෙනවා මම කියලා ඊළඟ භවයේ කියලා කියන්නේ. ඒතකොට තාත්තට හර්ට් වෙනවා. තාත්තට හර්ට් වෙලා මේ බන ටික තාත්තට කියන්නේ. ඒතකොට තාත්තව ශ්‍රද්ධාවේ පිටවන. අපේ හාමුදුරුවෝ අම්මා තාත්තට කරන්න ඕනේ ගෙදර ගෙනිහිල්ලා අම්මා තාත්තව ශ්‍රද්ධාවේ පිටවනවා. බුදුහාමුදුරු දන් දෙනවා කියන පොඩි සූත්‍ර කොටස් තියෙනවා. බලන්න දරුවෝ එනවා වතුර බොන්න. බුදුහාමුදුරුවෝ දරුවන්ට පන්සලේ ඉන්න තැන ඉඳලා වතුර දෙනවා. සෙල්ලම් කරලා එන දරුවන්ට දීලා ඒ අයව ශ්‍රද්ධාවේ පිටවනවා. හැමදාම අපි උත්සාහවන්ත වෙන්න ඕනේ හැම කෙනාම පින්සිත වර්ධනය කරවන්න ශ්‍රද්ධාවේ පිටවන්න. ඒ අපිත් එක්කම ගෙනියන්න කියනවා නෙමෙයි. දැන් ඔබට භාර්යාව ඔබව අරන් යන්න ඕන නම් එකම දේ ඔබට භාර්යාව ස්වාමියා ගෙනියන්න ඕන නම් හැම වෙලාවෙම උත්සාහවන්ත වෙන්න ඕනේ ඒ අයට පින්සිත ඇති කරගන්න. ඒ වගේම ශ්‍රද්ධාව ආසේවන කියන්නේ තදට ඇඳ ගන්න විදිහට ශ්‍රද්ධාව තියාගන්න. අචල ශ්‍රද්ධාවක් කරගන්න. ගොඩාක් පින්සිත ඇති කරගන්න. හැම දෙයක්ම නැඹුරු වෙන්නේ අනේපව් කියන තැනට. ඒක හැම වෙලාවෙම ඒගොල්ලෝගේ සිතේ වර්ධනය කරවන්න ඕනේ. එතකොට තමයි ඕගොල්ලෝ අපි එකට යන්නේ. එහෙම ගියොත් තමයි අපි එකට යන්න තියෙන ප්‍රවණතාවය වැඩි. එහෙම නැත්නම් එයා කිව්වත් නැතත් එයා වෙන් වෙලා යනවා. ඔබ කොච්චර එයාට ආදරේ වුණත් එයා වෙන් වෙලා යනවා. ඒ එයාට ශ්‍රද්ධාව මදි නිසා. මේකම තමයි අපේ යාළුවෝ මිත්‍රයෝ හැම කෙනාටම අපි හැම වෙලාවෙම උත්සාහවන්ත කරන්න ඕනේ පළවෙනි දේ පින්සිත ඇති කරවන්න. ඒ කියන්නේ හරි අර්ථවත් පින්සිත. අර්ථවත් පින්සිත කියන්නේ අනීපව්. හැම වෙලාවෙම ඔය අනීපව් තියාගන්න සත්වයාගේ දුක කියන තැනක යොමු වෙන්න. ඒකේ පින් කරන්න. ඒක තියාගෙන සත්වයාට උදව් කරන්න, කන්න බොන්න දෙන්න, උපකාර කරන්න. ආයේ පන්සල කිව්වොත් නෑ ටක් ගාලා පෙන්නන්නේ වඩාත්ම දුකටපත් වෙච්ච කෙනානේ කයිති කියලා. හාමුදුරුව බමුණු නොකිව්වත් ඒගොල්ලන්ට හර්ට් වෙනවා නම් හාමුදුරුව බමුණු කිව්වොත් එයාට හර්ට් වෙනවා නම් මට එහෙම කරන්න බෑ හොඳද? මම හාමුදුරුව බමුණුමයි කියනවා. මට ජුජුප්ස් ටොපික් අවන්න බෑ. ඔබට කියන්න පුළුවන් ඕක ටිකක් මග ඇරිලා ඒවා පන්තරටම දෙන ගතිය අපි යන් අනාථ මඩමකට දෙන්නේ. කියලා එතන ගිහින් දුක පෙන්වන්න පුළුවන්. ඒ වගේ හොඳ තැනක් තමයි මම හොඳට අගය කරන තැනක් තමයි. දැන් ඊවේ බිස්නස් කරනවද අරවා කරනවද හොයන්න යන්න එපා. වික්ටෝරියා ළමා නිවාසේ යන්න. අනිවාර්යෙන් යන්න. එතන යන්න එපා කුණු කොටවල් අරන්. අරවා කිව්වා මෙයා කිව්ව දේවල් ඕවා බිස්නස් තැන්. ඒ වැඩක් නෑ. ඔයා on the spot යන්න. ඒ වෙලෙම යන්න. දැන් මං හුඟක් වෙලාවට ඔබට කියනවා අනම්මනම් කියන දේවල් අහන්න එපා මේ දුකටපත් වුනහම. දැන් දුකටපත් වෙච්ච දැන් හිඟන්නෙක් වුණත් ඌව මේ මිනිස්සු ගෙනල්ලා දැන් මේ ඒව හිතන්න එපා. on the spot එවෙලට යන්න. එවෙලට ඔබේගේ හැඟීම තුල තේරෙනවා නම් මෙයා අනේපව්. මෙයා දුකටපත් වෙලා. එච්චරයි හිතන්න ඕනේ. ඒ දුක දනිමි දුක හඳුනිමි. ඒකට මේ හිඟන්නනේ මෙයා හිඟන්නව අම්මව මේ වයසක අම්මව ගෙනල්ලා ඒව මුකුත් හිතන්න එපා. අම්මා වයසයි මෙතන ඉන්නේ. හිඟන අම්මා වයසයි. එයාට අඳින්න දෙයක් නැහැ. ඒක ඔබගේ පැත්තෙන් පරිපූර්ණ කරගන්න. ඒ කියන්නේ ඔබ දකිනවා මේ අම්මා වයසයි. එයා දුකටපත් වෙලා. එච්චරයි.
අනිත් ඒවා කියනවා අහන්න යන්න එපා. මම කිව්ව වික්ටෝරියා ළමා නිවාසයට යන්න. වික්ටෝරියා ආයකට කියන්නේ disabled place in රාජගිරිය. Please go, everyone should go. යන්න නිකන් හරි යන්න. ගිහිල්ලා ඒ වෙලේ දුක දකින්න එතන. කවුරුත් කිව්ව දේවල් අහන්න එපා. මොකද තමන්ගේ ඇස් පිනා පිට ඔබට පේනවා දුක කියන දේ වෙලේ. අඬන්නත් එපා. සමහර අයට හරිම දුකයි බැලුවා. දුක් විඳින්න එපා. දුක තේරුම් ගන්න. ඒ වෙලාවට කවුරුත් කියන දේවල් අහන්න එපා. මෙයා මේ සපවත් පවුලකින් මෙතනට ගෙනලා දැම්මේ ඒව මුකුත් අහන්න එපා. මොකද්ද ඔබට තේරෙන්නේ? දුකයි කියන දේ තේරුම් ගන්න. ඔබ දුක් විඳින්න එපා. නැල ඒකලුත් එක සතුටු කතාවක් කළත් ඒ වෙලාවේ භවයේ යාට සතුටක් දෙන්න දෙනවා. ඒක තමයි ශ්‍රද්ධාව. මේ ලෝකේ ගුණයක් ඇති කරගන්න ශ්‍රද්ධාව Tamanට පේනිනවා නම් හොඳට තේරෙනවා නම් අනේ පව් කිසිම කවුරුත් කියන දෙයක් අහන්න යන්න එපා. ඒ ගුණය ඇති කරගන්න. මේ ඔබටම පේනවා නම් ඔබටම දැනෙනවා නම් ඔබටම තේරෙනවා නම් දැන් ඒක on the spot නේ. ඊට පස්සේ ඔබට කෙනෙක් කියනවා මේ මෙහෙ ඉන්නවා කකුල් කැඩිච්ච ශ්‍රද්ධාව නැවත. ඔබ දැක්කේ නැති වුණාට ඔබට දුක පිළිබඳ අවබෝධයක් තියෙනවා. අර අනාථ වෙච්ච මිනිස්සු කකුල් කැඩිච්ච කොර වෙච්ච මිනිස්සුම දැකලා. අනේ එහෙමද? මට හරි දුකයි. මම වාට උපකාරයක් කරන්න කීයක් හරි දෙන්නම්. ඌ සමහර වෙලාවට ඒ සල්ලි අරන් ගින් ඒ මිනිස්සුන්ට නොදෙන්න පුළුවන්. ඒ වුණාට ඔබේ ගුණය මට වෙන්නේ නැහැ. බය වෙන්න එපා. මේ කතා කරන්නේ ලෝකේ ප්‍රඥාවන්තම කෙනා කියලා කිව්වේ ඒකයි. මේ සිත කතා කරන්නේ ඔබගේ. මේ කතා කරන්නේ ලෝකේ ප්‍රඥාවන්තම කෙනා. ඔබ කවදාකවත් පසුතැවෙන්න එපා කවුරු හරි කියලා ඔබ දන්නවද ඔබ දුන්න සල්ලි? No, that's fine. මම දුන්නේ මගේ ශ්‍රද්ධාවේ ගුණයට. ඒ ශ්‍රද්ධාව තියෙන්නේ අපෝ මගේ ළඟ. ඒක ඌට හොරා ගන්න බෑ. මගේ සල්ලි ගිහින් වෙන තැනකට පාවිච්චි කරාට. හැබැයි එහෙමයි කියලා මෝඩම වෙන්නත් එපා. හුඟක් උත්සාහවන්ත වෙන්න ඒ කෙනාට මේ සල්ලි ටික ලැබෙනවාද කියනදී හොඳට තේරුම් අරගෙන දෙන්න පුළුවන් නම් ඒ ශ්‍රද්ධාව ඒ පැත්තෙන් ඒ මිනිහට ඇත්තටම වාසියක්. නිකන් චෙක් කරන්න එපා කවුරු කිව්ව පළියට. හොඳට ප්‍රශ්න කරන්න. ඒකෙන් ඔබ අර අවසානයේ ලැබෙන කෙනාට ලොකු සේවයක් කරනවා. කොච්චර වුණත් හොඳට ප්‍රශ්න කරන්න. කොච්චර ධානිය තිබ්බත්. චෙක් ඉල්ලන්න එනවනේ මුදලානි මාත්‍යට මොනවාද මුදලානි මාත් නෑ අහුවෙන්න එපා. මට කමන්නේ මම උඹට රුපියල් 1000ක් දුන්නා මට දැනගන්න ඕනේ මේ මිනිහට ඒක හම්බ වෙනවද කියලා. නෑ ඵලයන්ද. මම ඒකයි උඹට එන්න එපා මගේ ධනිය කතා කරන්න. මට උඹට රුපියල් 1000ක් දුන්නත් මට දැනගන්න ඕනේ උඹලා මේක ගින් මේ මිනිසුන්ට දෙනවමද කියලා. අන්න එහෙම පින් කරන්න. එතකොට ලෞකික වශයෙන් ප්‍රඥාවෙන් තමයි ශ්‍රද්ධාව වර්ධනය කරගන්නේ. මම ඔබට කිව්වේ මේ ශ්‍රද්ධාව කියන දේ හොඳට වර්ධනය කරගන්න පින කියන දේ. හැබැයි ස්මාර්ට් වෙන්න. මෝඩ වෙන්න එපා. කවුරුත් කියන දේවල් අහන්න එපා. අහන්න එපා. දුක් විඳිනවා කියලා පේනවද? ඌගේ කකුල් නැහැ කියලා ඌ හිඟන්නේ. ඌ මුදලාලි කෙනෙක් ගෙනලා දැම්මත් ඌ හිඟන්නේ. ඌට කකුල් නැහැ. ඇවිදින්න බෑ. මාර දුකක් ඒක. ඌගේ හිත ඇතුළට බහින්න. දැන් කකුල් නැති යුන් එනවා. කකුල නැහැනේ ඇත්තටම ඌගේ. ඌගේ හිත ඇතුළට බහින්න. ඌට කොච්චර වේදනාවක් ඇද්ද කකුල නැති දින්න. ඌව මුදලාලි කෙනෙක් ගෙනලා දැම්මද නැද්ද? අදාළ නැහැ. අදාළ නැහැ. මොකද ඔබ ඌගේ දුක දකින්නවා. ඌගේ හදවත ඇතුළට බහිනවා. ඌගේ හිත ඇතුළට ගිහිල්ලා බෑලා මට වුණා නම් කියලාවත් හිතනවා. යකෝ මගේ කකුල නැති වුණා නම් මට මුදලාලි කෙනෙක් කියලා දැම්මක් මගේ කකුල නැතිවීම මට දුකක්. එහෙම හිතනවා. දුක දන්නේ දුක හඳුනන්නේ. මේ ලස්සන දේශනාව මට භාගතුන් වහන්සේ ලබා දුන්නේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව. උන්වහන්සේගේ දේශනාවෙන් තමයි මම ප්‍රඥාවන්ත වෙලා තියෙන්නේ. බුදුහාමුදුරන්ගේ දේශනාව මේක. මේක තිසරණ දේශනාව. මේක රහතුන් වහන්සේලාගේ දේශනාව. මේක මගේ දේශනාවක් නෙමෙයි. මට ඒක ලබා දීලා තියෙනවා. ඒ මම ප්‍රඥාවන්ත කියන්නේ ඒ දේශනාව මට ලබා දුන්න නිසා. මට ඒක ඇදව ගැනීම හැකියාව තියෙන නිසා. තමා ආය නැවතත් මම සමෝහය සිටිනවා. බුදුහාමුදුරුවෝ සමෝහය සිටිනවා. සමෝහය සිටිනවා. ප්‍රඥාවන්තයි සමෝහය සිටිනවා. තෙරුවන් සරණයි.